Before we step into Sri Lanka's Christmas Carols with Excom 2020, may I kindly request you all to arise for UAE and Sri Lanka National Anthem, which will be followed by a 1-minute silence in respect to the victims from the current situation and the war heroes. Thank you. عشت لشعب دين الإسلام
10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. ලෝකවාසී ඔබ සියලු දෙනාටම ශ්‍රී සුබ නත්තල. That means we have officially started Sri Lanka's Christmas Carols 2020 with the Excom. දවස පුරාවට බොහොමත් දේවල් සූදානම් ඔබත් සමග බෙදා ගන්න. So, to start with, first of all, we would like to have Father Thierry Robin with his prayers. Let's bow our heads and place ourselves in the presence of the Lord. Dear Lord, we stand before you in humble prayer before we start with this program for the dear children here in United Arab Emirates, organized by the Sri Lion Club, also known as the Community Club. We ask the Lord to bless all the sport activities of this club, which consist of cricket, rugby, football, netball and badminton. We ask also your blessing on the Kids Academy and all other activities related to the children's well-being. Further, we ask of your blessings for all the social activities to the ordinary people and to the religious places done by the Sri Lions Club. We ask your special blessing for today's program organized by the Sri Lions Club under the theme Christmas Carol with the Excom, and bless all the segments in today's program. We realize that without your blessings, we would not be able to succeed with the plans we have for this day. Bestow your grace and divine wisdom to all of us present here, so we could cooperate and enjoy solidarity and love for the greater glory of your name. Bless also those we have left behind in our homes. May you grant them peace and happiness as they go about their activities. Bless people around the globe that they may be safe and protected from this pandemic, and pray for our own safety too. We ask all this through your mighty name. Amen. Thank you, Reverend Father Thierry Robin. With your blessings, please allow us to zoom this camera to our executive committee. දෙදහස් විස්සයි විස්ස ශ්‍රී ලයන්ස් විදායක සභාවත් සමග නත්තල. ඉතිං මේ ශ්‍රී සුබ නත්තලේ අද දවසේ තවත් සුවිශේෂී අංගයකට තමයි යොමුවන්නට සූදානම් වෙන්නේ. අද දවසේ ඔබට පෙන්වන්නට ඔබත් සමග කතා බහ කරන්නට බෙදා හදා ගන්නට බොහෝ දේ තිබෙනවා. මේ නත්තලත් සමග නත්තල සුන්දර කරන්නට. ඉතින් ඒ නත්තල තවත් සුන්දර කරන්නට මෙහි මොහොතේදී අපත් සමග රැඳී සිටිනවා බොහෝ කාලයක් පුරාවට තිරයේ පිටුපස සිටමින්
අපට හයියක් වන ශ්‍රී ලයන්ස් විධායක සභාවේ ඔවුන් ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් යුක්තව මේ අවස්ථාවේදී පිළිගන්නවා ශ්‍රී ලයන්ස් විධායක සභාවේ අපේ මේ ආදරණීය මුහුණු ටික ඔවුන් සම්බන්ධව කතා කරන රෝල් සම්බන්ධව හඳුන්වා දෙන්නට සහ ශ්‍රී ලයන්ස් පසුගිය දේ සහ අනාගතය පිළිබඳ මේ හැමදේම කතා කරන්නට තමයි සූදානමින් සිටින්නේ. මුලින්ම කැමති යොමුවන්නට අපේ ආදරණීය ගරු සභාපතිතුමන් කැලුම් සුජිත් මහතා අහිම නැත්තම් අපි වචන කියනවා කැලුම් අයියා අවස්ථාව දෙනවා ආයුබෝවන් කියමින් ආවේදී අපේ ඉදිරි වැඩ සම්බන්ධව කතා බහ කරන්නට. බොහොම ස්තුතියි මිෂාන් දාවර් මල්ලි. ප්‍රථමයෙන්ම ප්‍රීතිමත් හා සමයගේ සතුට පෙරුණු නත්තලකට ආශිර්වාද කරන සියලු සෑම දෙනාටම අද දිනේ ඉතාමත් සුවිශේෂ දිනයක් වෙන බවට මට විශ්වාසයි. අද දිනේ පුරාවටම අපි නත්තල සමරීමත් සමගම ඒට සමගාමීව තවත් ක්‍රියාකාරකම් කීපයකට සම්බන්ධ වෙනවා. නත්තලේ සැබෑ අසිරිය ප්‍රකාශ කිරීමට මේ තාක් අපි පැමිණි ඒ සුන්දර ගමන් මාර්ගයේ අභියෝග සමග අප ලද ජයග්‍රහණ අනාගතයේදී අප කිරීමට යන දේවල් සාකච්ඡා කිරීමේ උණුසුම් නත්තලක් වන බවට මට විශ්වාසයි. මේ ඉන්නේ ඔබ හරියාකාර නිර්වචනය කරා තිරයෙන් පිටිපස්සේ ඉන්න ඉතාමත් ජව සම්පන්න මගේ විධායක සභාව. ඉතින් අපි දිනේ පුරා සාකච්ඡා කරමු නේෂා. ඔව් ඇත්තටම මේ බොහොම ස්තුතියි ඔබතුමාට. ඔබතුමා ගැනත් කතා කරන්න බොහෝ දේ තිබෙනවා. ඉතින් මම ඇත්තටම කැමති මේ සාකච්ඡාව අපි හැමෝම මේ එකට ඉන්න පිරිසක් හරි සුන්දරව යන සාකච්ඡාව බවට පත් වේවි. මුලින්ම මම කැමති යොමුවන්නට විශේෂී චරිතයක් ඉන්නවා මේ හැමෝගෙම අක්කා. ඒ හැම දෙයකටමත් වැඩිය ලංකාවේ බොහොම ජනප්‍රිය ලංකාවට කීර්තිය ගෙන දුන්නු ඉතාමත් දිදුලන තාරකාවක්. තාරකා කිව්වම එක එක විදිහේ තාරකා තියෙනවනේ. ඉතින් ඇත්තටම තාරකාවක් බවට පත් වෙන්නේ මේ ක්‍රීඩා ශාස්ත්‍රයත් එක්ක ශ්‍රියානි අක්කා. එහෙම නැත්නම් ශ්‍රියානි දීපිකා මහත්මිය ඉතාමත් ආදරයෙන් යුක්තව පිළිගන්නා ගමන් කැමති විස්තර ටිකක් දැනගන්නට මොනවද වෙන්නේ කොහොමද වෙන්නේ? හොඳයි බොහොමත්ම ස්තුතියි. කතා කරන්න බොහෝ දේ තිබෙනවා. ඒවා ඉදිරියේදී කතා කරනවා. තහනි. Yes, Meshan. Christmas with Sri Lions Excom 2020. We welcome all of you. Like Meshan said, I can't disagree. They are the main pillars behind the screen. They are playing a major role. So who do I start with? Okay, so I'll start with Mr. Rizwan Kareem on my right hand side. Tell us your experience, please. Welcome to everyone. Merry Christmas to you all. And today, as a Sri Lion, we have listed out plenty of programs to you. And we have plenty of things to talk about as well. Sri Lion is, I'm personally proud to be a Sri Lion member. So later on, one by one, we'll talk about many things. Thank you, Tony. Thank you, Rizwan. I'll move on to my left-hand side. Sanju Jira Singha, the newly appointed secretary for the rugby team. Am I right? Yes. So I believe we had this event back to school. You must be having a few points to share with us. Yeah, thank you, Dani. First of all, let me wish Merry Christmas to all of you. Sri Lanka's President, Mr. Kalun, had a great vision of
polarizing all the Sri Lankan school leavers who lives in UAE under one umbrella, which is the back to school event. But unfortunately, due to this pandemic situation, we couldn't. Apart from that, all the program venue, everything was set. But due to the pandemic situation, we couldn't perform how it was planned. But I'm sure that we will carry forward into the next year, 2021, and hopefully, when everything is back to normal, the back to school will be back as was planned. So, over to you, Dani. Thanks. That's a great news that the back to school event will be happening. Mesha? back to school අපිට කරන්නට තිබ්බනම් ගොඩක් මම හිතන්නේ සුන්දර අත්දැකීමක් හැමෝටම විඳගන්නට තිබුණා. ඉතින් අනාගතේ අපි ඒක ඉක්මනින්ම අපිට කරගන්නට හැකියාව ලැබෙන්න කියලා විශ් කරමු. එහෙම කියන ගමන් මම සූදානම් තවත් සුන්දර චරිතයක් එක්ක එකතු වෙන්නට. අපි මේ ගොඩක් වැඩ කරද්දී හැම වැඩකටම අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන කෙනෙක් තමයි අමල් අයියා ඉන්නවා. මම කැමති අමල් අයියාගෙන් දැනගන්න. පසුගිය දවස්වල බොහොම සුන්දර වැඩ කීපයක් වුණා. ඔබ යට බොහෝ සෙයින් මහන්සි වැඩ කටයුතු කළා මේ අපේ අනිත් පිරිස වගේම. ඉතින් කොහොමද ඒ අත්දැකීම එහෙම? කොහොමද ස්තුතියි මේෂා මල්ලි. ඇත්තෙම මේන් ස්පෝර්ට්ස් ඉවෙන්ට්ස් රග්බි ක්‍රිකට් ඇන්ඩ් නෙට්බෝල් වලට අමතරව සියලු කටයුතු සංවිධානය කිරීම මට පැවරී තිබෙනවා. ඒ තුල අපි අවසාන වශයෙන් කර මැදියම් චෝදනත ඉතාම විශිෂ්ටාන්දමින් සාර්ථකව අපි ඉෂ්ට සිද්ධ කරා. ඒ වගේම අපගේ ක්‍රිස්මස් කැරෝල් වැඩසටහන ඉතාම හොඳින් කෙරෙගෙන යනවා. ඉතින් ඒක ඒ කටයුතු මම ඉතාම සන්තෝෂෙන් සහ ඉතාම උනන්දුවෙන් කරගෙන යනවා. Thank you, Amal. I would like to move on to Upul Jalat, representing the rugby team. I'm sure y'all have done a lot of things and I've seen a lot of matches and everything. So share a little bit about the rugby. I'm sure we have another segment going on separately, but I would like to hear a few words from you now. Thank you, Danny. Merry Christmas to everyone. The journey of Sri Lanka's rugby started from Sri Lanka. We participated for the tournament of Harfa Cup. And that's the first appearance of Sri Lanka in Sri Lanka. I'm proud to say that we won the tournament. We were the champs. And the second appearance was the prestigious Dubai Rugby Sevens. In 2019, we participated under the category of Gulf Men's Open, and proud to say we were the champs in that tournament as well. Many more to talk, and our boys are ready and fit to talk, and let's talk more in that session. Thank you. Many proud moments. Okay, thank you. Like I said before, they are the pillars of this club. They are the ones who are playing a major role behind the screen. Let me move on to Sherry, representing the cricket. I have a question for you. How did you join the Excom? Thank you, Tani. Actually, it's a long story. I'll just cut it short. Well, I got a call from this gentleman saying, "Are you free? Can you come and meet me?" So I went and I just went in, and a professional rugby referee talking about cricket. I was also kind of lost. Then he was going on and on asking things, and if being a cricketer, what do you think of this, that? So I answered, and he said, in the evening there is a practice session. If you're free, can you come with me? So I said okay, and I went back home. Came in the evening, and again the professional referee, runner referee, started asking questions about cricket, and I'm wondering what's going on. But I just kept quiet. I went along with him, got down from the vehicle, and I can see a bunch of players practicing, and among them I can see a couple of UAE players also. So then he asked me, he gave me a couple of questions, and he asked me things, and still I didn't have a clue. The little that I know, I was going through an interview process. And all of a sudden he gave me a surprise and said,
the reason I asked you all these questions, I have a responsibility for you. I want you to take over this cricket team. It's a big task, but I have given you the best of the best. So it's your duty to manage. So it was a pretty interesting surprise, and I'm really proud to say that I've got a couple of best players, and they're doing really well. So that's about it. Anyway, Happy Christmas and Happy New Year. Thank you, Sherry. That's an interesting story, though. Never expected, huh? Well, Meshan, do you know the youngest member of this Excom? I'm going to move on to him, actually. Of course, everybody knows. It's none other than Kemit Lindula, who does a major part in these videoing, digital, and all of this back of the screen. He holds a major part too. We would like to hear a few words from you too, Kemit. Thanks very much, Tanyaka. Before continuing forward, Merry Christmas to all of you at home and a Happy New Year. I hope you're all well, healthy and safe and happy, of course. So basically, to summarize about Street Cubs, we have done a variety of physical and virtual events in the past, and we do look forward to having more in the future. Of course, our number one priority is to highlight the talents and the gifts of these kids in our generation right now. And personally, I think we're doing a pretty good job at it. So you'll hear more from me and the Street Cubs committee, and along with some of the Street Cubs members later on in the program. Thanks very much. Like Kevin said, we'll have these teams joining us separately in different segments, explaining more about themselves or what they have done, what they have achieved, and what are their future plans. So stay tuned. Meshan? දැන් අපි ඉතින් එහෙම දැන් මේ හැමෝ එක්කම කතා කරගෙන යනකොට අපි අනිවාර්යයෙන්ම තව කතා කරන්න ඕන සුවිශේෂී චරිතයක් ඉන්නවනේ. අපේ සභාපතිතුමා. ඉතින් එතුමා ළඟ තමයි මේ හැමෝම කියන ගොඩාක් දේවල් වල අදහස් සහ ඒ හැමදේම ගුලි වෙලා තිබෙන්නේ. අද දවස ගැනත් ඒ වගේම ශ්‍රී ලයන්ස් හෙට දවස ගැනත් කෙටියෙන් අපි එතුමාගෙන් මහා දැනගමු. කැලුම් සුජිත් මහත්මයා ඔබට ඒ අවස්ථාව. ස්තුති මේෂන්නාල්ලි ඥාතවතාවක් මට අවස්ථාව ලබා දීම පිළිබඳව. Before I start, I would like to speak about this beautiful lady who's standing in front of me. She's the one who has made Sri Lanka's finance tools and everything. We are honored to have this kind of asset within our group, and Savi will be explain a little bit how she has made the finance manual, and she has handed over that to Dinesh. Thank you, Diallo. Yes, when I took over, when I actually joined Sri Lions and when I became a part of the Excom team, I was given the finance role because I was working as a finance person, so it was actually easy for me to do this job. So it's not easy actually when you start an organization to come up with a manual to manage the finance of an organization. So along with Dinesh, we actually sat down and came up with what people had to do before they have an event, getting certain codes and speaking to people and getting the approval from the finance as well as the president. So we've actually set up a lot of rules and regulation. I know it was tough for people at the beginning, but I'm glad to see things are working out, and we're going to make money, and within 5 years we're going to build the club that the president has been talking about. So yes, and I've gladly given the responsibility to Dinesh now, who is doing an amazing job, and I'm enjoying my cricket. Thank you. Thank you very much, Savi. Moving forward, each members, I have a story to speak, Tani. Mishan, මේ හැම දෙනාගෙනම කතා කරමු ගොඩාක් දේවල් තියෙනවා. අද දවසේ ඉවර වෙනකොට මම කොහොම හරි මේ දේවල් කතා කරනවා. කතා කරන්නේ නැහැ.
ඒක අපි බලාගන්න පුළුවන් කොහොම වේද කියලා. නත්තා දවසනේ ඒක නිසා ඔක්කොම දේවල් අපි කියමු. මෙතන අපි පොඩි අවස්ථාවක් දෙන්න ඕනේ. අපි දන්න අපේ සංජය ජීරසිංහ මහතා ඉතාමත් කාරුණිකව සමාජයට සේවය කරන ගොඩාක් මිනිස්සුන්ට උදව් කරනවා. දැන් මේ අවස්ථාවේදී එතුමාට පුංචි කාර්යයක් පැවරලා තියෙනවා. ඒ කාර්යය සඳහා ඔහුට පිටත් වීමට අවසර අපි ලබා දෙනවා. සංජය ඒ කාර්යය ඉවර වෙච්ච ගමන් නැවත අපිත් එක්ක සම්බන්ධ වෙනවා rugby community meeting එකේදී. So Sanjay, you can go and help that person who need it. So we look forward to see you very soon. Yeah. So moving forward, Tahani, I'll start from my right hand side. Sanjay Jirasena Mata is an igmadi. Ma අනුපිළිවෙලින් අපේ විධායක සභාව පිළිබඳ කෙටි හැඳින්වීමක් කරන්න මේ අවස්ථාවේදී අද දින රාජකාරී මට්ටමින් කාර්යභාරවල නිසා අපේ ජෙනරල් සෙක්‍රටරි තුමා සුරේන් රාජමෝහන් මහත්මයා අද මෙතන නැහැ. එතුමා කොයි යම් වෙලාවක හෝ අද මේ දිනේ අවසන් මේෙදී මෙතනට පැමිණෙවි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉන්පසුව ඇසිස්ටන්ට් ජෙනරල් සෙක්‍රටරි තුමා රිස්වාන් කරිම් මෙතුමා අපත් සමග සිටීම ඉතාමත් භාග්‍යයක්. අත් වශයෙන්ම කියද්දී කිරාජ් කම්පිටිෂන් එකේම මෙතුමා විශිෂ්ට සේවයක් කළා. මීළඟට මා යමු වෙන්නම් මගේ දකුණු පාස කෙරෝලේ සිටින ශිරෝසා පීරිස් මහතා ළඟට. එතුමා ශාන්ත තෝමස් විද්‍යාලයෙන් ඉගෙනුම ලබා ක්‍රිකට් ක්‍රීඩාවේදී අපත් සමග අපේ ක්‍රිකට් ක්‍රීඩා කණ්ඩායමේ කළමනාකර වශයෙන් කටයුතු කරනවා. එතුමා ඉතාමත් විශිෂ්ට සේවයක් කරනවා. නැවත වතාවක් ස්තුතිවන්ත වෙනවා. ආඩම්බරන එතුමා අපත් සමග සිටීම පිළිබඳව. මාගේ වම්පස අසුන්ගෙන සිටින උපුල් ජයලත් මහතා අප කුඩා කල සිටන් දන්නා දුන්න ඉතාමත් කාර්යශූරී රග්බි ක්‍රීඩා වෙනුවෙන් ඉතාමත් කැපවීම කරපු ක්‍රීඩකයෙක්. මට මතකයි මේ අපේ 1996 ප්‍රේමදාස ට්‍රොෆි සෙමි ෆයිනල් 94 ප්‍රේමදාස ට්‍රොෆි සෙමි ෆයිනල් යනකොට මෙතුමා ලබා දුන් පන්දුව තමයි මගේ ඉස්සරහින් ඉසිපතන විද්‍යාලයට ට්‍රයියක් ගිහින් එංගලන්ත ජයග්‍රහණ ලැබුවේ සුගතදාස් ස්ටේඩියම් එකේ. ඉතින් ඒ ආකාරයෙන් දීර්ඝ ඉතිහාසයක් තියෙන සම්බන්ධතාවයක් තියෙන අපිට බොහොම ස්තුතියි උපුල් ජයලත් මහතා අප වෙනුවෙන් කරන සේවය පිළිබඳව. අමල් ලියනරච්චි මහතා අවුරුදු 27ක් පමණ අප හොඳට දන්නා අඳුරන අපිත් එක්ක සේවය කරපු ඉතාමත් හොඳ සහෝදරයෙක්. එතුමා ඉතාමත් විශිෂ්ට සේවයක් මේ වෙනකොට ශ්‍රී ලයන්ස් හා විධායක මණ්ඩලයට සේවය සපයනවා. බොහොම ස්තුතියි අමන්. මම කලින් කිව්වා වගේ අපේ ෆයිනෑන්ස් මැනුවල් එක හදුවේ සාවිත්‍රි රාජමෝහන් මැතිණිය. එතුමියවත් ඉතාමත් ස්තුතිපූර්වක වෙනවා එතුමිය කළ සේවයට. තව කෙමිත් ලින්දුල අපේ ලාබාලතම විධායක කමිටු සමාජිකයා. ඔහුත් ඉතාමත් දක්ෂාකාරයෙන් අපේ විධායක සභාවට සුදුසු වන ආකාරයෙන් අප හා වැඩ කටයුතු කරනවා. ඔහු ඇත්තම කිව්වොත් අපිට සම්පතක්. අද දින මෙතන නොමැති තවත් පුද්ගලයෙක් ගැන මම වචනයක් කියන්න කැමතියි. ඒ වෙන කවුරුත් නෙමෙයි අපේ දිනේෂ් හේවාසම් මහතා අපේ සාවිත්‍රි මහත්මියත් එක්ක වැඩ කරමින් අපේ ෆයිනෑන්ස් අපේ account section එක handle කරනවා. ඉතින් මේ ආකාරයෙන් තමයි
මේ Excom එක මෙතන මේ ස්ප්‍රිට් එක ඇදලා තියෙන්නේ. තව ඉදිරියේදී ගොඩාක් රසමුසු තැන් අහන්නට දකින්නට අපිට ලැබෙවි. මම ඉතින් අර මේ ඉස්සල්ලාම ලේක ඔක්කොම ස්තුති කරලා පටන් ගත්ත නත්තලේ සන්ධ්‍යාවරුවේ මම හිතුවා මේ විදියට පටන් ගත්තොත් හොඳයි කියලා නිසා. හොඳයි. ඒ කියන්නේ සාමාන්‍ය කතාවට කියනවා මේ හොඳ සෙල්ලම් එළිවෙන ජාමෙට කියලා. ඉතින් අපිට තව බොහෝ වෙලාවක් ඕගොල්ලොත් එක්ක රැඳී ඉන්න නිසා ඕගොල්ලන්ට පුළුවන් මේ හැම දෙයක් ගැනම දැනගන්නට. ශ්‍රී ලයන්ස් අපි සම්බන්ධ ඔබට යම්කිසි ගැටලුවක් තිබෙනවා නම් ඔබගේ හිතේ යම්කිසි කුකුසක් තියෙනවා නම් මේ හැම දෙයක්ම ඔබට අද දවසේදී ඔන්න ක්ලියර් කරගන්නට පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මතක් කරන්නට ඕනේ මෙම වැඩසටහනට සමගාමීවම පසුගිය දින කිහිපයක් පුරා අපි පළමු වටේ තරම පැවැත්වුවා ක්‍රිස්මස් කැරොල් වැඩසටහන, අපේ ෆැමිලි ක්‍රිස්මස් කැරොල් වැඩසටහන. ඉතින් එයින් අවසාන වටේට තේරුණු ජයග්‍රාහිකවන් 10 දෙනාගේ තරගය මේ වැඩසටහනට සමගාමීවම පැවැත්වෙනවා. ඔබට දැකබලා ගන්නට පුළුවන් ඔවුන් සජීවීව අද දවසේදී ඔවුන්ගේම ක්‍රිස්මස් කැරොල් ඉදිරිපත් කරන්නට සූදානම් වී සිටින ඉතාමත් සුන්දර වැඩසටහනක්. ඒ විතරක් නෙවෙයි නත්තල් නාට්‍ය, ළමා වැඩසටහන්, ඒ වගේම විවිධ හමු මේ වගේ අපේ ශ්‍රී ලයන්ස් මුළු පවුලේම විවිධ හමුවීම් තිබෙනවා. ඔබට බොහෝ දේ දැනගන්න පුළුවන්. ඉතින් රැඳී සිටින අපත් සමග ඒ වගේම ආරාධනා කරනවා අපත් සමග එකතු වන්න. මතක තබා ගන්න අපේ අංකය 056යි 531යි 1311. 056යි 531යි 1311. මේ තමයි අපේ දුරකථන අංකය. ඔබට පුළුවන් දුරකථන අංකයත් සමගින් අපත් සමගින් එකතු වන්නට. Yes, Meshan. Like Meshan said, we'll have many more segments coming up, individual segments, so I'm sure you'll have plenty of questions to ask. And you can contact on 0565311 and clear your doubts. You can call us and contact us. You can ask us any question. Okay, so it's time to move on to the next segment. So stay tuned. We'll see you shortly.
කියන්න දෝ ගඟ ලොවම පුබුදා සුරලියන් ගයනු වැසුනා පුතෙක් උපන් බව කියන්න දෝ හඬ හිමින් හිමින් නැගුණා හිමින් හිමින් නැගුණා හිමින් හිමින් නැගුණා Well, I hope you all enjoyed the amazing performance. And now we are here with the badminton team for a short chit chat. සභාපතිතුමනි අපිට කියන්න ඔබතුමා බැඩ්මින්ටන් ක්‍රීඩාව කොහොමද ශ්‍රී ලයන්ස් ක්ලබ් එකට සම්බන්ධ කරගත්තේ? බොහොම ස්තුතියි. අපේ ශ්‍රී ලංකා නියෝජනය කරපු අකිලා ජයවර්ධන මහත්මිය නිවේදිකාවක් කියලා සිටින දැකීම ඉස්සෙල්ලාම තියෙන සතුටයි. මම කියන්නම් අර කලින් අපි ප්‍රකාශ කරා වගේ මේ මගේ දකුණු පැත්තෙන් ඉන්නේ සුන්දර ශ්‍රියානි දීපිකා. ශ්‍රියානි අක්කා මම දකින්නේ අපේ ඉස්කෝලේ බැඩ්මින්ටන් ගහන ටොරින්ටන් එකේ ඒ දවස්වල සෙල්ලම් කරන කාලේ ශ්‍රියානි දීපිකා නංගි මේ හරි තරුවක් මේ අපි ඉතින් මොන මැච් එක තිබ්බත් ශ්‍රියානි අක්කා මැච් එකක් යනවා කිව්වොත් අනිවාර්යයෙන්ම බලන්න එනවා නේද චමි. ඉතින් මට අදාහ ගන්න බැරුව ගියා ශ්‍රියානි අක්කා දුබායි වල බැඩ්මින්ටන් ඇකඩමි එකක් කරනවා. ඒ ඇකඩමි එකෙන් ශ්‍රියානි අක්කා ක්වොලිෆයිඩ් දරුවන් බිහි කරනවා කියලා මේ මට අදාහ ගන්න බැරුව ගියා මේ අපි යන ගමනේ ශ්‍රියානි අක්කා අපිට හම්බ වෙයි කියලා. ශ්‍රී ලයන්ස් ආරම්භ කරනවත් එක්ක මම ඉතාමත් කාරුණිකව නිහතමානීව ශ්‍රියානි අක්කාගෙන් ඉල්ලීමක් කරා අක්කේ පුංචි වැඩක් කරන්න අදහසක් තියෙනවා. අක්කට පුළුවන් මට උදව්වක් කරන්න කියලා. මල්ලි වාට නම් ඕන උදව්වක් කරන්නම්. හැබැයි ලංකාවේ මිනිස්සුන්ට සල්ලි අරන් උගන්නන්න නම් මට බෑ කිව්වා. ඊට පස්සේ මං කිව්වා නෑ කියතලම මේ සල්ලි හම්බ කිරීම පරමාර්ථයෙන් කරන්න යන දෙයක් නෙමෙයි. බැඩ්මින්ටන් ක්‍රීඩාවේ කිරීමට ආසා කරන නවකයෝ ගොඩාක් ඉන්නවා. ඒ කට්ටියට පුළුවන් අක්කගේ විශේෂඥ දැනුම ලබා දෙන්න. ඒක ලොකු ලාභයක්ම තමයි කියලා. ඉතින් ශ්‍රියානි අක්කා බොහොම නිහතමානීව අපේ ආරාධනාව බාරගත්තා. ඒ ආරාධනාව බාර ගැනීමේ ප්‍රතිඵලයන් නිසා තමයි නංගි මේ වෙනකොට ශ්‍රී ලයන්ස් බැඩ්මින්ටන් මේ තාක් දුර ආවේ. මම ඉදිරියේදීත් කියන්නම් මොකද මේ අපිත් එක්ක බැඩ්මින්ටන් ක්‍රීඩා කරන ළමයි ඔක්කොම 90%ක්ම නවකයෝ. අපි මිලින්ද මල්ලිලා චමිල්ලා නම් බැඩ්මින්ටන් සෙල්ලම් කරලා තියෙනවා කලින්. හැබැයි ඊට අමතරව 90%ක්ම නවක ක්‍රීඩිකාවන් තමයි ඉන්නේ. ඉතින් ඒ කට්ටියට තමයි ශ්‍රියානි අක්කා රැකට් එක අල්ලන හැටි ඉඳන් උගන්වලා මේ තාක් දුර අපේ ටීම් එක අරගෙන ආවා. බොහොම ස්තුතියි සභාපතිතුමනි. ශ්‍රියානි අක්කේ අපිට කියන්න ජාතික කණ්ඩායම නියෝජනය කරලා අවුරුදු ගාණක් ඩුබායි රටට ඇවිල්ලා
කොහොමද ඔබතුමිය මේ බැඩ්මින්ටන් ක්‍රීඩාව පටන් ගත්තේ? කියලා මං ඊට ඉස්සෙල්ලා මං මගේ ටීම් මෙම්බර්ස්ලා අඳුරලා දෙන්න බොහොම කැමතියි. අපේ A team captain මිලින්ද අනුරාධ and the B team captain චමිල් මාපලගම. දැන් මං ඔබතුමිය අහපු ප්‍රශ්නට උත්තර දෙන්න. මං ඊට අවුරුදු 8කට ඉස්සෙල්ලා ඩුබායි වලට ඇවිල්ලා ඉන්නකොට මට ටෝර්නමන්ට්ස් වගේක් තියෙනවා කියලා මෙහෙම ආරංචි වුණාම මම ඒ ටෝර්නමන්ට්ස් ගහන්න ගියා. හැබැයි මට මුලදී ඒගොල්ලන් ගහන්න දුන්නෙත් නෑ මං කවුද කියලා දන්නේ නැතුව. හැබැයි කොහොම හරි මම බොහොම අමාරුවෙන් ඒ ටෝර්නමන්ට් එකට එන්ටර් කරලා ඒ ටෝර්නමන්ට් එක ගහලා කිසිම මේ අමාරුකමක් නැතුව ලේසියෙන්ම UAE number 1 වෙන්න මට chance එක හම්බ වුණා. එතන ඉඳන් තමයි මම UAE බැඩ්මින්ටන් ස්ටාර්ට් කරලා හැමෝම දැනගත්තේ මම කවුද කොහෙන්ද ආවේ මොකද්ද මගේ සුසුකම් කියලා. ඒක තමයි මගේ බැඩ්මින්ටන් ජීවිතේ UAE ආරම්භය. Thank you, Ms. Shriyani. Like can you see on the screen below, we have our hotline 056-5311-311. You can call us and speak to our team members over here. Okay, so captain of the A team, Melinda. How did you join the Sri Lions club? Yeah, Dani. I think it starts with my daughter because she has taken part of an event called Sri Lion Cubs. So as a parent, I've taken her for that particular event. Then I got to see so many national level players are taking part of that particular event. And like netball, rugby, cricket, national level players are giving guidance and training to these young kids. So that interests me. And fortunately, then I got to know Mr. Callum and we start chatting and what you do. So I said I had played badminton when I was in Sri Lanka. So he asked me casually, just come and join with us, just have a game with us. So that's actually the start for me as a member of the Sri Lanka badminton. So the credit should go to your daughter then? Definitely. All right. Mr. Chamil, hello, how are you? Okay, as the captain of Team B, what do you think about the team and the performance so far? Thank you, Dani. So far, actually, the badminton we are playing as a Sri Lions badminton team members. Everyone contributing to the team as a team spirits with the guidance and the advices of the renowned Sri Lankan former coach, Ms. Deepika, as well as the guidance of our president, Mr. Callum Sujit, and also we have participated some of the badminton tournaments conducted by the UAE badminton clubs, as well as we are planning to participate for the future badminton events, and also we are planning to achieve our targets to the Sri Lions badminton team, and we are doing well, all our team players doing well for the Sri Lions club. Great, so we will see the team participating more in the future. මං ඔබතුමාව ප්‍රශ්නට උත්තර දෙන්න. ප්‍රශ්නේ ඇත්තටම අහන්නේ මං ලංකාවේ හැමතිස්සෙම ටෝර්නමන්ට්ස් ගහනවා දකින්නවා. ඇයි මම මේ ඩුබායි රාජ්‍යයේ මගේ ටෝර්නමන්ට්ස් ගහනවා අඩුවෙන් දකින්නේ කියලා. ඇත්තටම මගේ ට්‍රේනින් එක නැවතිලා නැහැ. මං ට්‍රේන් කරනවා. එකම දේ තියෙන්නේ පොඩ්ඩක් ලංකාවේ ට්‍රේනින් එකත් කරපු තරම් ට්‍රේන් කරන්න වෙලාවක් නැහැ. මොකද මට මෙහි මගේ ඕන් ඇකඩමි එකක් තියෙනවා මගේ නමින්. ඉතින් මං ගොඩක් පුංචි ළමයිව ට්‍රේන් කරනවා. ඉතින් ඒක නිසා කාලය බොහොම හරි අඩුයි. නමුත් මම there's a two tournaments, very famous tournament in world, one senior badminton championship and the world master. දැන් මගේ ඊළඟ ටාගට් එක තියෙන්නේ world masters 2021 Japan. එකම ඉෂුව එක COVID-19 එකත් එක්ක tournaments date සමහරකට කල් යන්න පුළුවන්. එම කල් නොගියොත් මම හිතන්නේ
ස්තුතියි ශ්‍රියානි මහත්මිය. අපි ඔබට සුබ පතනවා ඔය එම්ම තරංගාවලියට සහභාගී වෙන්න අවස්ථාව ලැබෙයි කියලා. While having this conversation, අපි යොමු වනවා මිලින්ද සමග කොහොමද කණ්ඩායමෙන් ඔබට ලැබෙන සහයෝගය? කියලා මේ ක්ලබ් එක තමයි මගේ පළවෙනි ක්ලබ් එක. ඇත්තටම ලංකාවේ වුණත් UAE වල වුණත් මම ජොයින් වෙලා සෙල්ලම් කරන. ඇත්තටම පළවෙනි සැරේට ජොයින් වෙනකොටම ඉස්සෙල්ලාම විශේෂත්වයක් විදිහට තමයි මම දැක්ක මේන් ඉම්පෝර්ටන්ස් එක මම දැක්කේ. අපේ රටේ ඉන්න සියලුම ජාති නියෝජනය කරමින් ඉන්න ඔක්කොම සිංහල, දෙමළ, මුස්ලිම්, ක්‍රිස්තියානි ඔක්කොම ක්‍රීඩිකාවන් හැම ජාතියම නියෝජනය කරන ක්‍රීඩිකාවන්ගේ හොඳ එකමුතුවක් මට මෙතන දකින්න ලැබෙනවා. ඒක තමයි මම වැඩියත්ම අගය කරන්නේ මේ ක්ලබ් එක ඇතුලේ තියෙන. ඊට පස්සේ ඒගොල්ලන්ගෙන් ලැබෙන සහයෝගය ඒක මට මෙතන කියන්න තරම් වෙලාවමදි. ඒ වුණාට ඒ අපි ශ්‍රියානි අක්කත් එක්ක යන මේ ගමනේ ඒ හම්බෙන සහයෝගය මෙහෙමයි කියලා කියන්න බෑ. මොකද අපි දෙයක් කරනකොට ඒක කොහොමද කරන්නේ, කොහොමද පටන් ගන්නෙ, කොහොමද ඉවර වෙන්නේ, පොඩි දෙයක් අපි ස්ටාර්ට් කරනකොට ඒ කියන්නේ මේ ස්ටෙප් එක කරන්න, මේ රැලි එක කරන්න අපි එහෙම තමයි හිමීට පටන් ගන්නවා. මොකද ගොඩක් කැලුමා කියනවා වගේ ගොඩක් ඉන්නේ නවකයෝ. යන්නේ සහයෝගය ගොඩක් වටිනවා ඉස්සරහට යනවා. ඒ අතින් බලනකොට B ටීම් එකේ A ටීම් එකේ සහයෝගය අතිවිශිෂ්ටයි. Thank you, Melinda. So, my next question goes to Ms. Shriyani. Like you said, you've been there with the club from the very beginning. Share some of the achievements that you all have made as a team with the club. Yeah, Dhyani. So we started badminton actually Sri Lions last year around August. So because of the COVID, we had to stop like a couple of months. It's like 8 to 9 months. Within the 8 to 9 months, our players are doing very well. So I am happy to say they are very keen. Right? They are always listen to me. I'm also doing the volunteer job. We have a little bit fun as well, right? And the other thing, so that they are trying to do every time that whatever they want to do at their best level. And I hope that next year, so there are 2 to 3 tournaments is happening in UAE. So 100% we have a chance to win that 1 or 2 tournaments. And the other girls, we have 2 girls that they have reached the runner-up events because of only the ladies badminton. So far, so they are doing very well. Thank you, Dhyani. Thank you, Ms. Shriyani. So, I think it's time to wrap up this session. And yeah, well, sure. Actually, I'll take this opportunity to thanks once again Ms. Shriyani Deepika. She's doing a wonderful job to Sri Lions. If she is not there, we wouldn't be reached to this level. So thank you very much, Shriyani. And Tahani, Akila, I'm pretty sure you guys also know that Sri Lions, we are not playing for the trophies. Yes. We do play for teamwork, unity, and the motivation. So we always doing the best what we can do for our community. And thank you, Melinda. Thank you, Chamil, for your great contribution. So let's move forward. Thank you, Mr. Kalu. So it's time for another wonderful performance.
Lions, gathering Sri Lankans all across the UAE, playing for unity, hitting a six together, and playing with no boundaries. Think you have what it takes to be a part of this winning team? Join now and let the lion come out of you. Roar loud, roar proud. Sri Lions. Welcome back. Now you're joining us live with Sri Lions Christmas carols with Excom 2020. Next in line, we have two beautiful families ready. Number one, the Silvan family. Number two, Shama Peris all the way from Saja. Let's move on to that. The child is asleep, the carol is singing,
Christmas? Yes, definitely, Akhi. It brings joy, peace, and happiness. And most importantly, we cannot forget Santa brings gift. Yes, true. නමුත් අපි අද අසිරිමත් නත්තල ගැන දැක බලාගන්නට යන්නේ අපගේ Sri Lions Kids Club එකේ දුවා දරුවන් සමගයි. Oh wow, you mean it's time to see the Sri Cubs Christmas drama? Yes, exactly. Let's move. වසර 2000කට පමණ පෙර නාසරක් නම් නුවර එක්තරා යුවතියක් වූවාය. ඇගේ නම මරියා. ඇයව විවාහ ගිවිසගෙන සිටි තරුණ වඩුවෙක් විය. ඔහු ජෝසෙෆ්ය. එක් දිනක් දෙවියන් වහන්සේ විසින් එවන ලද ගාබ්‍රියෙල් නම් දේවදූතයා මරියතුමියට දර්ශනය වී මෙසේ කීවේය.
ජෝසෆ්ට මේ ගැන ආරංචි වූ විට ඔහුගේ සිත කැළඹිනි. පසුව ඔහුට සීනයකින් ගාබ්‍රියල් දේවදූතයා දර්ශනය වී මෙසේ කීවේය. ජෝසෆ් ඔබ විවාහ ගිවිසගත් ආදර මරියතුමිය ස්ප්‍රීතු සාන්තු විසින් ගැබ් ගැන දරුවෙක් උපදින්නේය. ඔහුට ජේසුස් යන නාමය තබන්න. ඔබ ඇයව සරණ පාවා ගත යුතුයි. බිය නොවන්න. මෙය දෙවියන් වහන්සේගේ සැලැස්මකි. එහෙමයි ස්වාමීනි. ඔහු දේවදූතයා කී පරිදි මරියතුමියව සරණ පාවා ගත්තේය. අසව් සීසර් මහා අධිරාජයාගේ යන පරිදි මුළු ජනගානයේ සංගණනයක් කිරීමට සූදානම් වේ. සෑම පුරවසෙක්ම තමන්ගේ ගම්මානවලට යා යුතුයි. හැමෝම තමන්ගේ ගෙවල් වලට යන්න. මට මේ ගාන හරියට හදාගන්න ඕනේ. මරියතුමී සහ ජුසේතුමා බෙත්ලෙහෙම් නගරයේ දෙසට ගමන් කරයි. අතරමඟ රැය ගෙවන්න ජුසේතුමා කීප දෙනෙකුගෙන් නවාතැන් ඉල්ලයි. එහෙත් කිසිම කෙනෙක් ඔවුන්ට නවාතැනක් නොදෙයි. අවසානයේ ඒ අවට ගවහලක නවාතැන් ගනී. ඔබ දන්නවාද ජේසු බිලින්දා ඉපදුනේ මේ ගවහලේ. බලන්න ඒකෙත් අරුමය අපේ දෙවිඳුන් ඉපදුනෙත් මේ ගවහලේ. අර බලන්න අර තරුවදියා ඒ තමයි මෙතුමා ඉපදුන බව ලෝකයට කියන සංකේතය. මග
මේ රාත්‍රියේ ගොපලුන් තමන්ගේ බැටළුවන් බලාගෙන සිටි අවස්ථාවක බිය නොවන්න. මම නුඹට සුභාරංචියක් අරගෙන ආවේ. ජේසු බිලිඳුන් එනම් දෙවියන් වහන්සේ පොරොන්දු ගැලවුම්කාරයාණන් අද රෑ බෙත්ලෙහෙමේ නව මඩුවක ඉපදී සිටි. සුරලොව දෙවිඳුට මහිමය හිමි වේවා. ධනාට මිහිමත සාමය හිමි වේවා. ඉන්පසු දේවදූතයන් ගොප්පලුන්ගෙන් වෙන්ව යනවා. සුරගීයයි පිළිඳු හඬයි ඈත ඇසෙන්නේ. සුළංරෝදයි මල් සුවඳයි එදෙසින් එන්නේ. විඳී සීනු හඬ පරදන ගීත ඇසෙන්නේ. කවුද මිරේ කන් කළු ගීතිකා ගයන්නේ. ගොපලුන් සුසිරයගෙන තාලයට පිඹිනවා. බැටළුන් කර පින්නාගෙන ඒ දෙස එනවා. සුරදුතු කැලතියූ පිළිඳු කොහෙද අසනවා. බිලිඳුන් දුටු සැනින් වැටි බැඳ අයදිනවා. බෙත්ලෙහෙමට නුදුරුව ජෙරුසලම් නගරේ හෙරෝද් නම් නපුරු රජෙකු විය. ඔහු බලතන්හාවෙන් රජකරපු රජෙකු නිසා මේ අසන්නට යන පුවත ගැන නොසතුටු විය. එන්න එන්න. ඔබලා කොහේ සිට එන්නේද? අපි පෙරදිග සිට සෑහෙන දුරක් පයින් සහ ඔටුවම් පිට ආවේ. අපි තාරකා විද්‍යාව හදාරලා තියෙනවනේ. අර තරුව බලාගෙනයි ආවේ. ඇයි ඒ තරුව වැදගත්ද? මන්නන් දැක්කේ නෑ. ඔව් මේ වගේ වල්ගාතරු පායන්නේ නෑ සාමාන්‍යයෙන්. අපි මේ ගැන හැදෑරුවා. මේ තරුව නවතින තැන ශ්‍රේෂ්ඨ පුද්ගලෙක් උපදිනවා. ඔහු ජුදීන්ගේ අනාගත රජු විය හැකි. ඕගොල්ල යන්න. ගිහින් බලන්න. ආපසු මේ පැත්තෙන් යනකොට මටත් කියන්න කොහෙද මේ රජු ඉපදුනේ කියලා. එතකොට මට පුළුවන් ඔහුව දැක බලා ගන්න. කොහෙද මේ කියන ජුතියන්ගේ රජු ඉපදුනේ? මම හොයාගන්නම්. මගේ පෙළපැතින් හැර කාටවත් මේ රජකම දෙන්නේ නෑ. මම ඔහුව හොයාගන්න ඕනි. හොයාගෙන ඔහුව මරා දමන්න ඕනි.
නමුත් මේ රජවරු තිදෙනා ගියේ වෙන මාර්ගයකින්. මොකද හෙරෝත් රජුගේ කපටි උපායන් මේ අය තේරුම් ගත් නිසා. ඕවර රජුන් තුන් දෙනා. මොකද මේ තරම් පරක්කු? මට දැන් තේරෙනවා. මාව රැවට්ටුවා. උන් හිතනවා ඇති මගෙන් ඒ ළමයා බේරගන්න පුළුවන් කියලා. දෙම්පති වහාම බෙත්ලේමේ නගරයට ගිහිල්ලා අවුරුදු 2කට අඩු සෑම පිරිමි ළමයෙක්ව මරා දමන්න. දැම්ම යන්න. නිදාගෙන සිට ජෝසෙෆ්ට ගාබ්‍රියල් දේවදූතයා දර්ශනය වූවා. ජෝසෙෆ් ඉක්මනට නැගිටින්න. දරුවයි මවයි අරගෙන ඊජිප්ත දේශයට ඉක්මනින් පිට වෙන්න. හෙරෝදු රජු දරුවා මරන්නට තත් කරනවා. මොනවා? මෙලෙස කඩිනමින් ජේසු බිලින්දාත් රැගෙන මේ යුවල ඊජිප්තු දේශයට ඇතුල් වූවා. හෙරෝද්ගේ මරණය දක්වා මොවුන් ඊජිප්තු දේශයේ ජීවත් වූවා. නමුත් හෙරෝද් රජුගේ මරණයෙන් පසුව ඔවුන් නැවත නාසරෙත් නුවරට පැමිණියා. එතැන් පටන් ජේසු ස්වාමීන් ප්‍රඥා මහිමෙන් හා කාය ශක්තියෙන්ද දෙවියන් වහන්සේගෙන් හා මිනිසුන්ගේ ප්‍රසාදය ලබමින්ද වැඩුණු සේක. එහෙමේ අතර උපන්නා ලස්සන විලිඳෙක් මල් වගේ මවගේ ලයි සුරතල් විඳින්නා මුතුවැනි රූ සපුවයි නැගේ ජය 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 සිරි ජය මංගල සිරි මංගල ආසිරියක් වේවා මෙලොවට මංගල
done by our Shri Cubs. Amazingly done. I'm sure all of you would want to know who's behind this act. Yes, Tahani. It's time to appreciate our people who work behind the scene. නාට්‍ය තිර රචනය ප්‍රවීන් ජෝර්ජ් මහතා, නාට්‍ය අධ්‍යක්ෂණය මිෂාන් දිසානායක ඇතුළු රංගායතනය, ගීත පටිගත කිරීම සුගත් අරුගොඩ මහතා, ශබ්ද පරිපාලනය සමීර විතානගේ මහතා, පටිගත කිරීම විද්‍යුත් තාක්ෂණය පරිපාලනය කෙමිත් වින්දුල පුතණුවන්. Wow! I take this opportunity on behalf of the Sri Lions Committee and the Sri Lankans community living in the UAE to thank all of these gentlemen who has done an amazing work. Aki, I think it's the right time to take a 2-minute break. Stay tuned. One, two, three. Yes. Yes. Jingle
ආයුබෝවන්. වනකම්. Greetings. විශ්ව ශ්‍රී ලයන්ස් විධායක සභාවත් සමග සමරන මේ නත්තලේ සුවිශේෂීම කණ්ඩායමක් එක්ක තමයි මේ මොහොතේ මම සම්බන්ධ වෙලා සිටින්නේ. බොහොම සුන්දර කණ්ඩායමක්. ඇත්තටම අද දවසේ මේ නත්තලේ සැබෑ හිමිකරුවන් කිව්වොත් මනිවැරදි අපේ ශ්‍රී ලයන්ස් ළමා සංචිතයත් එක්ක තමයි මේ මොහොතේ එකතු වෙලා සිටින්නේ. ඉතින් පුංචි දුවල පුතාලා මේ ඔක්කොම පොඩි පුංචි දුවල පුතාලා ඉතාමත් ලොකු දක්ෂකම් තියෙන පුංචි දුවල පුතාලා. ඉතින් හැමෝම ඉතාමත්ම ආදරෙන් මේ මොහොතේදී පිළිගන්නවා මෙතන ඉඳලා තවත් වෙලාවක් ඔවුන් සමග සුන්දර දේ කතා බහ කරන්නටයි මේ සූදානම. Yes, Meshan. Actually, I would say they are the future of this world. They are the gems. So, they are very talented actually. We have a lot of talented kids in our Shri Clubs. My first question go to the manager of Shri Clubs, Kemit Lindulam. Kemit, tell me, what have you all done so far as Shri Clubs? Tanya, actually that's quite a good question because we have done almost too many things so far. So I'll just summarize it real quick. We have started off with some basic monthly gatherings where kids could come and build up and develop their talents. And afterwards we felt that that was not enough. So we built more and we focused more on the sports spectrum this time. And doing so, we started the sports academy. So that went well, although due to the current situation, it had to be closed. Although we have decided to bring light into the darkness, and we opened up to kids who were stuck at home and all around the UAE. So we had first of all the Sinhala Alut Aurudu competition, and that came with a pretty good upturn. Afterwards we had the Vesak Bhaktigi competition that also went really well. After that we had the Kirat competition because we felt that we would like to include our Muslim community who is living around the UAE and in Sri Lanka as well. And after that we decided to restart the Sri Lions Sports Academy in a slightly more adaptable way in this current situation, and that is the Sri Lions Online Summer Camp. And personally I would like to say that that is one of our most successful stories to date. We had a great upturn and we had some respectable coaches come and teach us nearly everything they know. They taught us a variety of subjects like guitar, art, like Zumba, and there was a lot more. We had fitness, and we had some celebrities coming down like Deshabandhu Roshan Mahanama, Deshabandhu Tilaka Janadasa, and we even had our own Mr. Isuru Umesh come down and teach us a few tips and tricks. And that is pretty much all we have done so far. Oh, sorry. We even had the Roar Loud Speak Proud competition that was concluded quite shortly actually. And that was to build up on the wonderful talent of public speaking that we realized that our fellow kids had. So honestly, we only came to light this thanks to our online summer camp. And along with the online summer camp, we even had athletic and sports activities. Thanks. Thank you, Kemit. Well, that was a lot, right? That's really a lot for a kids club, isn't it, Meshan? They have done so much. ඔබ දහමේ ඇත්තම කතාව කියනවා නම් අපේ ළමා සංචිතයේ බොහෝ දේ සිදු වෙන්නේ මේ කොරෝනා වසංගතයත් සමග. මොකද කොරෝනා වසංගතයේ කොයි මොහොතකවත් අපේ මේ ළමා සංචිතයේ කිසිම දෙයක් නවත්තන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒතරම්ම දේවල් කරනවා. මෙතනින් ගත්තත් මේ ඉන්නේ ඇත්තටම අපේ ළමා සංචිතයේ දරුවන් 100 ගණනකකින් බොහොම සුළු පිරිසක්. හැබැයි මම දන්නවා මෙතන ඉන්න හැම දරුවෙක්ටම අපි කිව්වොත් සින්දුවක් කියන්න කියලා සින්දුවක් කියන්න පුළුවන්. මේ ඉන්න ගොඩක් අය නටන්න කිව්වොත් නටන්න පුළුවන්. මේ ඉන්න හැමෝටම කතාවක් කරනකොට කතා කරන්න පුළුවන්. මෙතන ඉන්න හැමෝටම වගේ මොනවා හරි වාද්‍ය භාණ්ඩයක් ප්ලේ කරන්න පුළුවන්.
එච්චරට ටැලන්ට්. අපි දන්නවා හැම දරුවෙක්ම දක්ෂයි. හැම දරුවෙම උපතින්ම දක්ෂතාවයන් අරන් ඉන්නේ. ඉතින් දෙමෝපියන්ගේ වගකීම වෙන්නේ මේ දක්ෂතාවය එළියට ගන්න එක. ඉතින් ශ්‍රී ලයන්ස් අපි කරන්නේ අන්න ඒක තමයි. දක්ෂ දරුවන්ගෙන් අති දක්ෂ දරුවන්ව බිහි කරන්න තමයි අපි හැම විටම උත්සාහ කරන්නේ. ඉතින් මම සූදානම් ඒ වගේ තවත් එක්තර දියණියක් එක්ක කතා කරන්නට. ඇයත් එහෙමයි. එක්සත් රවිල් රාජ්‍ය හැමෝම වඳුරනවා. බොහෝ විටක හැම දෙයකටම දක්ෂකම් දක්වන දරුවෙක්. ඉතින් මම සූදානම් හිමාෂා නෙත්නී දියණියත් එක්ක කතා කරන්න. පුංචි කාලේ ඉඳලම අපි හඳුනන දියණියක්, අපිත් සමග හැදී වැඩුණු දියණියක්. ඉතින් ඊටමත් කෙටි කාලයක් තුල ශ්‍රී ලයන්ස් ළමා සංචිතයට එකතු වෙලා මේ හැමෝ සමගම ස්වාදශීලී වැඩ කටයුතු කරගෙන යන ගමන් බොහොම ඇය සතු අත්දැකීම් බෙදා ගන්නවා. ඒ වගේම අප සතු අත්දැකීම් ඇය උකහා ගන්නවා. දිගු ගමනක් යනට සූදානම් සිටිනවා හිමාෂා දියණිය. මම දන්නවා බොහෝ දේවල් ඔබ කරනවා. ඉතින් මේ ළමා සංචිතයත් එක්ක එකතු වෙලා මොනවාද ලැබුණු අලුත් අත්දැකීම් ඔබ අලුතෙන් දෙයක් ලබා ගත්තාද? ඉදිරියේදී ඔබට දකින්න අයුරින් ශ්‍රී ලයන්ස් අපේ ළමා සංචිතේ ඉදිරි අනාගතේ මොන වගේ වෙයි කියලාද දුවට හිතෙන්නේ? ඇත්තටම මමගේ එක්ස්පීරියන්ස් එක ගැන කතා කරනවා නම් ඉස්සලා ඉඳන් පටන් ගන්න ඕනේ. I actually joined the Sri Lanka online summer camp this summer, and we did a lot of fun activities with all my friends and people I know, like dancing, Zumba, fitness sessions, with the guidance of very, very amazing coaches who gave us just incredible guidance. And also working with the committee with people who I know, and it's just amazing. And these people, everyone here has become a major part of my life as well. And I assure that everyone here can bring Sri Lankans to one of the most top places in the whole wide world for the Sri Lankan communities in the UAE and all over the world. Thank you. ඇත්තටම පුතේ අපේ බලාපොරොත්තුවත් ඒක මේ පාර අපි කපලා දෙන්නේ ඕගලන්ට ඕගොල්ලෝ තමයි මේ පාර ඉදිරියට ගෙනියන්නට ඕනේ. ශ්‍රී අපි ඒකයි මේ ළමා සංචිතයක් එක්ක එකතු කරගෙන මේ හැම දෙයකටම ඕගොල්ලෝ සම්බන්ධ කරගන්නේ. මොකද ශ්‍රී ලයන්ස් අනාගතේ ඕගොල්ලෝ. ඕගොල්ලෝ තමයි මේක ඉදිරියට ගෙනියන්න ඕනේ. ඉතින් බොහොමත්ම ස්තුතියි. තහනි. Yes, Meshan, like you said, they are really important and very talented. So I'm going to the right hand side of mine, Nikesh Prakash. Am I right? Right. I've heard that you are also multi-talented. Could you just tell us about your talents and also you can perform too? Yeah, so I can do beatboxing and drumming. So I would like to demonstrate it right now. Yeah, both of them. Any. Wow, that's amazing. Incredible performance. And you said you can do beatboxing. Boxing, okay. Looking at you, sometimes I feel, did you record it and bring it? No? Joking. Well, Kemit, you have a lot of talented kids in your team, right? Okay, so, Mishan, what do you say? ඔව් දැන් ඇත්තටම මේ අපි මෙතන ඉන්න දරුවන්ගේ දක්ෂතාවයන් තහනේ පෙන්වන්නට ගත්තොත් අපිට වෙනම වැඩසටහනක් කරන්න පුළුවන්. ඇත්තටම තහනේ මේ අපේ මේ ඉන්න දරුවන් සමග අපි වැඩසටහනක් කරන්න ගියොත් අද දවස පුරාවටම අපිට කරන්න පුළුවන්. මේ මොවුන් ළඟ විවිධාකාරයේ දක්ෂතාවයන් ගොඩාක් තියෙනවා. ඉතින් මම හිතුවා තවත් ඒ වගේ සුන්දර දක්ෂතාවයක් ඇතුළත යොමු වන්නට අමාමි නවෝදයා දියණිය අමාමි දියණියට මම දන්නවා ලස්සනට මේ ජනකවි කියන්නට පුළුවන්. ඊටම වටිනා පැත්තක් නේ.
අපි සංස්කෘතිය තියෙන තිබෙන බොහොම සුන්දර දෙයක්. අමාමි දිනේ චැලෙන්ජ් එකක් දෙනවා ජනකාරියක් කියන්න පුළුවන්ද? ආර බාලාන ඉර ගිරවිගේ පැටියෝ ආර බාලාන සඳ සාවිගේ පැටියෝ ආර බාලාන රාන මුනරිගේ පැටියෝ ආර බාලාන කවි අසනා දේවියෝ බොහොමත් ලස්සනයි. ස්තුතියි දියණියට. ඉතින් මම දන්නවා මෙතන මේ අනිත් දරුවන්ට මෙතන කවි කියන්න පුළුවන්, සින්දු කියන්න පුළුවන් දරුවෝ ගොඩක් ඉන්නවා. මම හිතන්නේ තහනිට තියෙනවා මේ සදේ පුතාගෙන් මොන හරි අහන්න. Yes, Meshan. How are you, Sadhu? Fine, thank you. How are you? Good, thank you. So my question for you is, how's Sri Lanka's Shri Cubs going so far? Right now it's going well with everyone who are in the committee. It's keeping the Sri Lions on float and amazing. With the events also that's happening, it's really, it's very nice and wonderful, and it's teaching us to get out of our comfort zone and to do things that we never thought we could. Especially the Sri Lions online summer camp, it showed that everyone who participated had true talents. So I think that we're going to have a bright future. Thank you, Sadev. Speaking about a bright future, I have a question for Kemit actually. As a committee, what are your future plans for the Sri Lanka kids? Well, Tanyaki, that's another very good question because the answers, the possibilities that we could have in the future are honestly near limitless. Because now that we have discovered this wonderful world of like the virtual events. So now you can look forward to receiving more virtual events, more physical events, and probably even more virtual and physical events from Shri Cubs in the future. So stay tuned. Right, thanks, Tanya. Thank you. So like Kemit said, stay tuned for more activities and more fun from Sri Lanka's kids. Yes, Meshan. ඊළඟට මම තවත් ප්‍රශ්නයකට යොමුනට සූදානම්. මොකද ඉතාමත් සුන්දර කටහඬක් තියෙන මැනිකක්. දිනිති රන්දනා දීනි ඉන්නවා. මම දිනිතිට සින්දු කියන්නට කියන්නේ. මොකද දිනිතිගේ කටහඬ අද තනියම මේ වැඩසටහන ඇතුළතදී අපේ නත්තල් නාට්‍ය තුල ඔබට අහගන්නට හැකියාවක් ලැබුණා. නම මරියනේ ගීතිකාව ඇය තමයි ගායනා කරන්න. ඉතින් සුන්දර කටහඬක් තියෙන දියණියක්. මම දන්නවා දිනිති සින්දු කියන්න ගොඩක් කැමතියි. ඩාන්ස් කරන්නත් ගොඩක් කැමතියි. චිත්‍ර නින්නත් ගොඩක් කැමතියි. මේ හැම දෙයකටම දක්ෂයි. හැබැයි හරිම නිහඬව යන චරිතයක්නේ. ඉතින් මේ හැම දේවල්ම කරගන්න ගමන් දිනිතිට කොයි වෙලාවකටද දැනලා තිබෙනවද දිනිතිගේ এডুকেෂන් වලට මේ ශ්‍රී ලයන්ස් ක්ලබ් එකකින් බාධාවක් තිබෙනවා? එහෙම නැත්නම් දිනිතිට දෙනවද අපේ මේ ශ්‍රී ලයන්ස් ළමා සමාජයත් එක්ක වාට එක සපෝට් එකක් කියලා වගේ ෆියුචර් එකට සපෝට් එකක් කියලා එහෙම වාට දැනලා තිබෙනවද? ඇත්තටම මේ ශ්‍රී ලයන්ස් කියන්නේ මගේම පවුලක් වගේ. අපි ගොඩක් ලස්සන පවුලක්. අපි ඒ පවුලට ගොඩක් ආදරේ, අපි හැමෝටම ආදරේ. සහ මම දන්නවා ගොඩක් කට්ටිය ගොඩක් හරි දක්ෂයි මේ ශ්‍රී ලයන්ස් තුලේදී. කවදාවත් මට මගේ ස්කූල් වැඩ අතපසු වෙලා නැහැ. ශ්‍රී ලයන්ස් කියන්නේ මට වදයක්වත් නෙමෙයි. ඒක හරි වටින දෙයක් මට කියන්නේ. මම කියන්නේ ඒක හරි වටින දෙයක්. ගොඩක් ඉගෙන ගන්න පුළුවන්, යාළුවෝ හම් වෙන්න පුළුවන්. ඒක තමයි මම ඇත්තට මේ ප්‍රශ්නේ හැම දිනිති දුවේ අපේ බලන් ඉන්න අනේ දෝල පුතාලට කියන්න. අපිත් සමග එකතු වෙන්න. ඕගොල්ලෝ හැමෝටම විවෘතයි. ශ්‍රී ලයන්ස් කියන්නේ ඕගොල්ලෝ. ශ්‍රී ලයන්ස් මේ ළමා සමාජය කියලා කියන්නේ ඕගොල්ලෝ. ඉතින් එකතු වෙන්න අපිත් එක්ක ඇවිල්ලා එහෙම කියන ගමන් තහනේ තවත් එක්කෙනෙක් ඉන්නව අනිවාර්යයෙන්ම කතා කරන්නට ඕනේ.
අපිට මෑත කාලේ හම්බෙච්ච තවත් වටිනා මැණිකක් තිසුමි දිනුරදී ඇත්තටම එක්සතර අභිරාජ්‍ය මාත් අවුරුදු 13 14 කාලයක් ජීවත් වෙනවා. ඉතින් අපි පසුගිය දිනවල පැවැත්වුණු තරඟයේදී අය කතා කරන විදිය ඇහුනහම මට ඇත්තටම මගේ පාසල් කාලේ මතක් වුණා. පාසල් කාලේ කියන්නේ ඇත්තටම කියනවා පාසල් කාලේ මේ මම සමස්ත ලංකා කතික තරඟ වලට ගිය කෙනෙක්. ඒ සමස්ත ලංකා කතික තරඟයක ඉන්නවා කියලා තමයි මට දැනුනේ ඇය කතාව කරද්දී. ඇය ඊතරම්ම දක්ෂයි. හැබැයි දැනගන්නට ලැබුණා ප්‍රථම වතාවට තමයි මේ වගේ තරඟයකට සම්බන්ධ උනේ කියලා. මේ ඉමාෂා දියණියගේ හොඳ යහළුවෙක්. ඉතින් ඒ හිතවත්කමත් එක්ක ඉමාෂා දියණියගේ ඉල්ලීමත් එක්ක තරඟයට එකතු වෙලා තිබුණා. ඉතින් පුතාට මොකද්ද බයක් හිතුනේ නැද්ද දැන් එහෙම එකපාරටම ඇවිල්ලා මේ වගේ ලොකු කතාවක් ලස්සනට කරද්දී මේ කට්ටියක් ඉස්සරහා ඔයාට දැන් හිතෙනවද ඔයා ශ්‍රී ලංකාවත් එකත් එක්ක එකතු වුණු එක ඔයාගේ ෆියුචර් එකට ලොකු ආලෝකයක් කියලා? ඔව් ඇත්තටම මේ එහෙම කතාවක් පැවැත්වුවේ ෆස්ට් ටයිම් මම ඉතින් හුඟක් සතුටු වෙනවා මේ වගේ කමිටි එකක් එක්ක ජොයින් වෙලා මගේ හැංගිලා තියෙන දක්ෂතාවයක් මට එළියට ගන්න පුළුවන් වුණා. ඒකට හුඟක් සතුටු වෙනවා. ඉතින් ශ්‍රී ලංකාවට ගොඩක් ස්තුතියි මට මේ අවස්ථාව ලබා දුන්නට. ගොඩක් ස්තුතියි ඇත්තටම. ඉදිරියටත් මේ වගේ දේවල් වලට සම්බන්ධ වෙලා ශ්‍රී ලංකාවත් එක්කම ඉන්න මම බලාපොරොත්තු වෙනවා. ස්තුතියි. ඔබ ඇත්තටම මෙහෙමයි. ඔබ දැන් ශ්‍රී ලංකා සමාජික වෙලා ඉවරයි. ඔබලට තමයි තිබෙන්නේ ශ්‍රී ලංකාවේ මේ ෆියුචර් එක ඉදිරියට ගෙනියන්නට. ඉතින් අනිවාර්යෙන්ම රැඳෙන්න ඕනේ. ඉතින් මේ මල් අනාගතයේ සුවඳ කරන මල්. අනාගතයට පායන හිරු ආලෝකය. මේ පුංචි දුවා දරුවන්. මේ හැම දෙයක් එක්කම විශේෂ දෙයක් කියන්නට ඕනේ. තහනි මම මේ දේ කිව්වේ නැත්තම් මම හිතන අඩුපාඩුවක් වෙන්න ඕනේ. අඩුපාඩුවක් කියලා. මගේ දකුණු පසෙන් ඉන්නවා සුවිශේෂී පුද්ගලෙක්. කෙමිත් පුතා. ඇත්තටම මේ ශ්‍රී ලයන්ස් එක අපි මේ කතා කරනකොට දැන් මේ කිඩ්ස් ක්ලබ් එක ගැන කතා කරන්නේ. කිඩ්ස් ක්ලබ් එක ගැන කතා කරාට මේ අපේ ශ්‍රී ලයන්ස් ලොකු ඇත්තන්ගේ ගොඩක් වැඩ කටයුතු ගත්තත් මේ බොහෝ දේ සිදු වෙන්නේ මේ කෙමිත් පුතත් එක්ක. අන්තර්ජාලයත් එක්ක සිදුවන මේ හැම ගනුදෙනුවක්ම සිදු වෙන්නේ මේ කෙමිත් පුතත් එක්ක. මේ අපි සමාජයට යවන හැම වචනයක්ම ටයිප් වෙන්නේ මේ පුතත් එක්ක. ඉතින් ඇත්තටම කෙමිත් කියන්නේ ඉතාමත් දක්ෂ දරුවෙක්. මේ එක්සතර අමිරාජ්‍ය හම්බුණු බොඩක් පිළිට මම කෙමිත් එක්ක වැඩ කරනකොට අපි මේ සමහර වෙලාවට ඉතින් අර එක දිගට කරන් යද්දි ටිකක් මට තරහ යනවානේ. මට තරහ ගියාම ඔන්න කෙමිත් ටිකක් පැත්තකට ගිහලා එයා ඩාන්ස් එකක් දාලා එයා hina වෙලා එනවා. එහෙම තමයි කෙමිත් වැඩ කරන්නේ. ඉතින් හරිම සතුටුයි. වෙලාවක් නැහැ. පාන්දර 1යි 2යි 3යි 4යි 5යි එක දිගට වැඩ කරනවා. ඉතින් කෙමිත් පුතාට ඒක මම හිතන්නේ දෙවියන්ගෙන් ලැබුණු ආශිර්වාදයක්. ඒක අනිත් නංගිලා මල්ලිලත් එක්ක කෙමිත් බෙදා ගන්න විදිය ගැන මම ඊටත් වඩා සතුටු වෙනවා. හැමෝම එක්කම. ඒක තමයි අපිට වටින්නේ. ඉතින් සුබ ප්‍රාර්ථනා කරනවා කෙමිත් පුතා ඇතුළු මේ ආදරණීය දූල පුතාලා හැමෝටම අනාගතය ඉදිරියට ගෙනියන්න, ශ්‍රී ලංකාව ඉදිරියට ගෙනියන්න අපි ඉන්නවා ඕගලන්ට මඟ පෙන්වන්න. ඕගලන්ට තියෙන්නේ මේ මාර්ගයේ ඊටම සුන්දර ගමනක් යන්නට. එහෙනම් හැමෝම එකතු වෙලා ලෝකයටම මෙරි ක්‍රිස්මස් කියලා එකපාර අපි විශ් කරමු. සූදානම් ඊට පස්සේ රැඳී සිටින අපත් සමග අපි සූදානම් තවත් ලස්සන කැරොල් ගීතයකට යන්න. එහෙනම් හැමෝම එකතු වෙලා අපි මෙරි ක්‍රිස්මස් කියලා විශ් කරමු. එකයි. I would also like to say that we all have to really thank Mishan Mama and including everyone, all the coaches, for the amazing guidance, and we truly appreciate and are very grateful for it. As an add-on, I just want to thank the Excom members for organizing this wonderful program. And I want to thank the parents. Without the parents, we couldn't actually do this. They play a very special role, as well as I invite everyone, every brother and sisters, to come join us. Thank you. Merry Christmas. හොඳයි. ආරාධනා කරනවා බලාගෙන ඉන්න දුවල පුතාලා හැමෝටම එක්සතර අමිරාජ්‍ය හිටියත් ලෝකේ වෙන රටක හිටියත් ලංකාවේ හිටියත් ශ්‍රී ලයන්ස් අපිත් සමග ශ්‍රී ලයන්ස් මේ අපේ ළමා දරුණු සමග එකතු වන්න. එහෙමනම් 1යි 2යි 3යි. So next in line we have a song performed by our team over here, the Sri Cubs. Let's move on to it.
bonjour, mes amis. Hey Sadev, let's talk about Christmas, shall we? Yes, Atesh. Christmas is a season of joy, gift, giving, and families united. Yes, Christmas is a spirit of giving without a thought of getting at all. It is happiness because we see joy in people. It is forgetting about ourselves and finding time for others. It is discarding the meaningless and believing the true values. These are just some of the values and qualities Sri Lions are looking for in various families this Christmas. We should also not forget the patients who are suffering and recovering from this sad pandemic situation. Yes, Amami. As we all know that we cannot celebrate Christmas like before, we must celebrate this festive season safely in our homes along with the holy spirit of Christmas. But wait, let us not forget to appreciate the doctors and nurses who are working frontline, trying their very best to make this world a better place for both you and us. Truly, we appreciate what you have done and grateful for it. May you never be too grown up to search the skies on Christmas Eve. Wishing you all a very Merry Christmas filled with joy, laughter and love from the Sri Lions. Subhanattalak Oba Samata. அனைவருக்கும் நத்தல் தின வாழ்த்துக்கள். Merry Christmas! පහන් පැල කඩාගෙන වැටුනාම අපේ සිත් කඩාගෙන වැටුණා. දුර ඈත සංසාර සීතලට ඇඟිලි තුඩුවල කැටි ගැසුන පිණි කැටත් එකතු කරගෙන දුර ගමන යන්න හිතුවා. අපි ඒ දුර ගමන යන්නේ අපේ ශ්‍රී ලයන්ස් කුඩා දුවා දරුවන් සමග. තහනි සහ මේෂාන් මේ අවස්ථාවේදී මැදිරි අංක 2 සිට ඔබ සමග සූදානම් වෙනවා ක්‍රිකට් කණ්ඩායම සමග සාකච්ඡාවකට. එන්න මාත් එක්ක. දෙදහස් විස්ස ශ්‍රී ලයන්ස් විදායක සභාවත් සමග නත්තල් මේ ගෙවන සුන්දර හොරා කීපය ඇතුළතදී අපි ඊළඟට සූදානම්ව සිටින්නේ ශ්‍රී ලයන්ස් අපේ ක්‍රිකට් කණ්ඩායමත් සමග සුන්දර කතාබහකට යොමු වන්නට කිහිප දෙනෙකුම මේ ස්ථානයේ රැඳී සිටිනවා. ඒ වගේම තමයි අබුඩාබි නගරයේ සිටත් Zoom තාක්ෂණය ඔස්සේ අපේ තවත් ක්‍රීඩකයන් කිහිප දෙනෙක් එකතු වෙනවා. ඒ කතාවට යන්නට ඉස්සෙල්ලා ඔබ දකින්නට ඇති සුන්දර නත්තල් නාට්‍ය ශ්‍රී ලයන්ස් අපේ ළමු පිරිස එකතු වෙලා කොහොමද ලස්සනට නත්තල් නාට්‍ය ඔබට ඉදිරිපත් කළේ කියලා ඉතාමත් අමාරුවෙන් කරපු වැඩක්. කොවිඩ් හේතුවෙන් දරුවන්ට එකතු වන්නට තියෙන අපහසුතාවයන් ගොඩාක් තිබෙනවා. මේ හැම දෙයක්ම මැඩගෙන අන්තර්ජාලය තුලින් අන්තර්ජාලය භාවිතා කරමින් දරුවන් පුහුණු වීම වෙලා අද දවසේදී මෙහෙම සුන්දර නාට්‍යයක් ඉතාමත් ලස්සන ඉදිරිපත් කළා. ඉතින් පුංචි දරුවන්ට ගොඩක් ආදරෙයි. බොහොම ස්තුතියි අපේ දරුවන්ට හැමෝටම. තහනි මම කැමති මුලින්ම තහනිට දෙන්න අවස්ථාව. Okay, Meshan. I can see the only female representing the cricket committee here. Savi, tell me what made you join the cricket team? Yeah, thank you, Tehani. First of all, I'm a big cricket fan. And what actually made me join cricket is I used to play cricket while schooling, and I have captained my school, St. Joseph's, Nagegod, I can proudly say that. And on top of that, while I joined Sri Lions, actually I joined Sri Lions to do finance work, but eventually I got dragged to cricket, and I have to say I'm really enjoying it. It's a sport that I enjoyed and I'm still enjoying, so this is where I am now. Multitasking, huh? Finance and cricket. We women, yes. We are multitaskers. Thank you, Savi. Thank you. Nisha? බොහොමත් ස්තුතියි. මම කැමති මුලින්ම අපි පොඩ්ඩක් යොමු වන්නට Zoom තාක්ෂණයත් එක්ක අබුඩාබි නගරයේ සිට අබුඩාබි ශ්‍රී ලයන්ස් අපේ ආදරණීය හිතවතා දොන් කෞශාල මහත්මයා අපි ආදරයට කියන ඩොන් අයියා කියලා. ඉතින් ඩොන් අයියා ඔන්න මේ හැම දෙයක්ම එකතු කරගෙන අබුඩාබි නගරයේ සිට අපේ ක්‍රීඩකයන් කිහිප දෙනෙකු සමග සූදානම් සිටින අබුඩාබි නගරයේ සිට ඉන්නවා පබලු සිල්වා ඒ වගේම සුනිත් සම්පත් කියන අපේ තමත් දක්ෂ ක්‍රීඩකයන් දෙදෙනෙකු එක්ක ඩොන් අයියා ආයිබෝවන් අවස්ථාව තිබෙනවා ඔබට අබුඩාබි නගරයේ සිට අපත් සමග එකතු වන්නට. Good evening. Thank you very much for giving us the connection from Dubai. We are connecting you live from Abu Dhabi.
capital of United Arab Emirates, on this wonderful Christmas day, 25th December 2020. 2020 had been a very challenging year due to COVID-19 pandemic. Nevertheless, our talented cricketers, they were very enthusiastic to keep on practicing and playing cricket in UAE. Today I have with me two wonderful gentlemen, very talented cricketers. On to my left hand side, I have Mr. Pabalu, who was the first captain of Sri Lanka's cricket team when they formed it. And on to my right hand side, I have Mr. Sampath, who is the present vice captain of Sri Lanka's cricket team. Pabalu, මම කැමති ඔබේ පැත්තට හැරිලා ප්‍රථම ප්‍රශ්නය ඔබගේ නැසීමට ඔබට වාග්ය ලැබුණා ශ්‍රී ලංකාවේ ක්‍රිකට් කණ්ඩායමේ ප්‍රථම නායකයා වීමට. කොහොමද ඔබ මේ ක්‍රිකට් කණ්ඩායම ගොඩනගා ගත්තේ? Thank you. ඇත්තටම කියනවා නම් ඒක ලොකු වාග්යක්. මොකද සුන්දර මතකයක් තියෙනවා අපිට ඒ ගැන. 2017 අපි අබුඩාබි ඉඳලා ආවා දුබයි වලට එක් ටර්ගට් සෙල්ලම් කරන්න. එතකොට මට හම්බුණා අපේ කලුම අයියා. එයා තමයි දැන් ප්‍රෙසිඩන්ට් ශ්‍රී ලංකාවේ. ඉතින් එයා මාත් එක්ක කතා කරලා කිව්වා අපි ක්‍රිකට් කණ්ඩායම පටන් ගමු. ඒකට අපි මේ UAE එකේ ඉන්න හැමතැනම ටැලන්ටස් ප්ලේයර්ස් අරගෙන අපි හොඳ ටීම් එකක් ෆෝම් කරමු කියලා. ඉතින් ඒ වෙලාවේ එහෙම අපි කතා කරගෙන යනකොට ඊට පස්සේ එයා කිව්වා අපි මෙහෙම පටන් අරගෙන අපි නම දාමු ෆෝවර්ඩ් එක කියලා. ඉතින් අපි ෆෝවර්ඩ් එක ඊට පස්සේ ෆෝවර්ඩ් එක ටීම් එක ස්ටාර්ට් කරලා ගොඩක් කට්ටිය අපිත් එක්ක සහභාගී වුණා. අපි හොඳ ටැලන්ටස් ප්ලේයර්ස් වගේ ගත්තා. ඉතින් ඒ කණ්ඩායමේ තමයි මට හම්බුනේ නායකත්වය දරන්න. ඉතින් මම හිතනවා ඒක ලොකු භාග්‍යයක් කියලා. ඔව් ඇත්තටම තාමත් හොඳයි අපි ප්‍රථම නායකයාට තමයි කතා කරේ. අපි මම දකුණු පැත්තට දැන් හැරෙනවා. මම දකුණු පැත්තට හැරෙනවා මාත් එක්ක සම්පත් මහතා මේ අවස්ථාවේදී සම්බන්ධ වෙනවා. සම්පත් තමයි මම කිව්වා විදියට දැනට ක්‍රිකට් කණ්ඩායමේ උපනායකයා. ඔබට දැන් මොහු කිව්වා ප්‍රථම නායකයා හැටියට ඔහු කොහොමද මේ කණ්ඩායම ගොඩනැගුවේ කියලා. දැන් ඔබට කියන්න පුළුවන්ද මේ අවස්ථාවේ දැන් තියෙන ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ඔබ මෙහෙවන්නේ කොහොමද ඒකේ තියෙන දක්ෂතාවය? ඇත්තටම කොමිස්ටර් මේ ප්‍රශ්නේ විතරට ඇත්තටම මම මේ ශ්‍රී ලංකා කණ්ඩායමට සහභාගී වුණේ පබුලෙන්. එයා තමයි මාව මේ ක්ලබ් එකට ජොයින් කරේ. ෆෝවර්ඩ් එක කියලා අපි ප්ලේ කරපු අන්තිම ටූර්නමන්ට් එකට තමයි අපි ප්ලේ කරේ. ඒක අපි ඇත්තටම විශේෂ ජයග්‍රහණයක් එක්ක කුසලානේ ලබාගත්තා. ඒ අතරදී කැලුම් සුජිතය එයා තමයි මෙයා අපිව ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා කැලුම් සුජිතයට. එයා තමයි අපිට හැම අයිඩියා එකක්ම දුන්නේ. මෙහෙම අපේ ප්ලෑන් එකක් තියෙනවා ඉදිරියට යන්න මෙයාට ඉන්න හොඳ ප්ලේයර්ස්ලාත් එක්ක ලංකාවේ වැඩි උත්සාහ කරනවා. ඉතින් කැලුම් සුජිත් මහතා තමයි ඔබට ගුරුවරුකම් ලබා දෙන්නේ හොඳම ක්‍රීඩකයන් ඔබේ කණ්ඩායම එකතු කරගෙන හොඳට ජයග්‍රහණය කරා කණ්ඩායම මෙහෙවන්න. හොඳයි එහෙනම් යලිත් වරක් මා සම්බන්ධතාවය ලබා දෙනවා අපේ මේෂාන් මහතා රැඳී සිටිනවා ඩුබායි වල. මේෂාන් මහතා ඔබට යලිත් සම්බන්ධතාවය ලබා දෙන්නේ. Thank you, Don Kaushalya. It's really interesting to hear all of this all the way from Abu Dhabi. Okay, so my next question goes to Seriosha. Well, yeah, it's a little bit long name. Okay, I'll call you Sherry then. Okay. My question for you is, we have a gents cricket team. Yeah, is that how you call it? So I know we have ladies also playing cricket. Do you have any plans of involving ladies and having a cricket team? Yes, of course, because knowing Callum, he likes to do things in a different manner. So actually, we have done the initial part. Like we have identified a couple of ladies, and we are working on it. And because recently, we had a long chat to form an indoor team. So at the moment, we are concentrating on that. And once it's done, yes, definitely, even for you, you'll get a chance. I can try out. So this question goes to Sherry again. Okay, the question is, how can they join the team if anyone's interested?
well, it's not that complicated. So the thing is, like, see, as far as you have played cricket, some people say, you need to play professional cricket. For us, we know to get the hidden talents out. So if you have played cricket, if you have represented your school club, you're more than welcome, because we are a community club and it's open for everybody. So you can get in touch with either me or Savi or Kumar, so anybody. Then from there we can take it forward. So is it through the website or how do they get in touch with you? You can just call us, Okay. because according to Callum, we have to be available 24/7, so you can contact us anytime. That's great. So that's how you can join. If you are interested, you can join the team. ඒ ගැන මෙහෙම ඇත්තටම එක්සතර අවිභ රාජ්‍යයෙන් හැමෝටම ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ ලංකාවේ ජනප්‍රියම ක්‍රීඩාව. බොහෝ පිරිසක් ක්‍රීඩා කරන ක්‍රීඩාව. ඒ වගේම අන්තර්ජාතික මට්ටමට ගිය අපේ රටේ ක්‍රීඩාව. ඉතින් අපි දන්න එක්සතර අවිභ රාජ්‍යයේ බොහෝ දෙනෙකු ක්‍රිකට් ක්‍රීඩා කරනවා. දැන් තවත් සුබ ආරංචියක් අපි කාන්තා කණ්ඩායමකුත් ආරම්භ කරන්නට කටයුතු සූදානම් වෙමින් සිටින. මම හිතන්නේ සාවිට ඉදිරියට ගොඩක් වැඩි වෙයි අනිවාර්යයෙන්ම. මේකට පොඩි අපේ සභාපතිතුමාගේ පොඩි පටන් ගැනීමක් තමයි මම හිතනවා සාවිව මේ පිරිමි කණ්ඩායමට සම්බන්ධ කර ගැනීම. ඉතින් කොහොම හරි ඔබ හැමෝටම අවස්ථාවක් තිබෙනවා කාන්තා පිරිමි ભેදකින් තොරව ඔබ ක්‍රිකට් ක්‍රීඩාවට දක්ෂයෙක් නම් ආසාවක් තිබෙනවා නම් අපත් සමග එකතු වන්න. මීළඟට මම සූදානම් තවත් සුවිශේෂී කෙනෙක් සමග කතා බහට යෙදෙන්නට. ශ්‍රී ලයන්ස් ක්‍රිකට් කණ්ඩායමේ නායකයා, ඒ වගේම තමයි ඔහු ගැන විශේෂයෙන්ම සඳහන් කරනවා නම් UAE ඉන්ඩෝ ක්‍රිකට් කණ්ඩායමේ සමාජිකයෙක්, ලංකාවට බොහොම ගෞරවයක් ගෙන කෙනෙක් මේ සතර විවිධ රාජ්‍ය ඉඳලා ප්‍රශාන්ත් කුමාරී ඉන්නවා අපිත් එක්ක. ප්‍රශාන්ත්, මොනවද ශ්‍රී ලයන්ස් කණ්ඩායමත් සමග තියෙන අත්දැකීම්? ඒ වගේම ඔබ UAE ඉන්ඩෝ ක්‍රිකට් කණ්ඩායමේ සමාජිකයෙක්. ඉතින් කොහොමද මේ දෙක මැනේජ් කරගෙන යන්නේ? ඒ වගේම ශ්‍රී ලයන්ස් කණ්ඩායමත් එක්ක මොනවද ඉදිරියට තියෙන බලාපොරොත්තු වෙන්නේ? කියන්න දේවල් ගොඩක් තියෙනවා. ශ්‍රී ලයන්ස් එකත් එක්කම මගේ ඉන්දූර් මම ප්ලේ කරන UAE ටීම් එකත් එක්කම මේ මැනේජ් කරගෙන ගොඩක් අමාරුයි. මොකද ටිකක් ගොඩක් මැච් තියෙනවා ඉන්දූර් පැත්තෙන්. නමුත් මේ ශ්‍රී ලයන්ස් එකට ගොඩක්ම ලොකු කැපවීමක් දෙනවා මගේ පැත්තෙන් අපේ ටීම් එක අපිට ඉස්සරහ අරන් යන්න. අපි ගොඩක් දුරට අපේ ලොකු ටාගට් එකක් තියෙන අතරම මම හිතන්නේ හැමෝම දන්නවා මේ UAE වල තියෙනවා ලොකු කාතිර කියලා ටූර්නමන්ට් එකක්. ඉතින් අපේ කැලුම් අයියා හැමතිස්සෙම කියන්නේ අපි ඒක දිනන්න ඕන කියන මේක. ඉතින් අපි හැමතිස්සෙම මේ හැමෝමම තම කියලා ඒගොල්ලන්ගේ හැම එකක්ම ගන්න දන්නේ අපි ඒ තත්ත්වයට යන්න. ඉතින් අපි ඒ තත්ත්වයට යන්න අපිට සෑහෙන සපෝට් එකක් දෙනවා අපේ ශ්‍රී ලංකා ක්ලබ් එකෙන්. ඉතින් අපි ගොඩක් දුරට ඕපන් ටූර්නමන්ට් ගහන්නේ. අපේ ටාගට් එක මේන් ටාගට් එක ඒක. ඉතින් ඊට අමතරව අපි දැනට හොඳට ක්‍රිකට් එකක් ගහන් යනවා. අපේ ඉන්න ප්ලේයර්ස්ලා හොඳ සපෝට් එකක් දෙනවා අපිට මේ ඒක කන්ටිනියු කරන් යන්න. බොහොම ස්තුතියි. මොකද ඔබට UAE ඉන්ඩෝ ක්‍රිකට් කණ්ඩායමත් සමග හොඳ අත්දැකීම්, අන්තර්ජාතික අත්දැකීම් ලැබෙනවා. ඉතින් ඔබ ශ්‍රී ලයන්ස් කණ්ඩායමේ නායකයා විදිහට ඔබ ඒවම දන්නවා අනිවාර්යයෙන්ම අපේ අනිකුත් ක්‍රීඩකයන් සමග බෙදා ගන්නවා. ඒක අපිට ලොකු ශක්තියක්. ඒ ගැන බොහොමත්ම ස්තුතියි. ඒ කතා බහ එහෙම අවසන් වෙද්දී මම ඊළඟට වෙනවා මගේ දකුණු අත පසට ශ්‍රී ලයන්ස් ඉන්ඩෝ ක්‍රිකට් කණ්ඩායමේ නායකයා විදිහට ඔහු කටයුතු කරනවා. ඒ වගේම තමයි ඔහු UAE ඉන්ඩෝ ක්‍රිකට් කණ්ඩායමේ සමාජිකයෙක්. අපිත් එක්ක ඉන්නවා ඉසුරු උමේෂ්. ඉසුරු අයවන්. මම කැමති ඉසුරු ගැන දැනගන්නට. කොහොමද සතර විවිධ රාජ්‍ය රැකියාවක් කරනවා, UAE කණ්ඩායමකට ප්ලේ කරනවා, ඒ වගේම තමයි ශ්‍රී ලයන්ස් කණ්ඩායමත් එක්ක ප්ලේ කරනවා. කොහොමද ඔබට මේ හැම දෙයකටම ශ්‍රී ලයන්ස් වෙතින් ලැබෙන සහයෝගය, ඒ වගේම මේ ඔබ ඉන්ටර්නැෂනල් කණ්ඩායමක් එක්කනේ ප්ලේ කරන්නේ. ශ්‍රී ලංකාවක යන වගේම වෙනත් රටවල් වලත් UAE කණ්ඩායමට ප්ලේ කරනවා. එතකොට කොහොමද ඔබට මේ කට්ටියගෙන් ලැබෙන සහයෝගය සහ ඒ ඇතුළේ තියෙන අත්දැකීම් මේව? ඇත්තටම ලොකු අමාරු කර්තව්‍යයක් වෙනවා මේ බැලන්ස් කරගන්න එක අපේ ශ්‍රී ලංකාවේ එකයි UAE
plan එක අපේ family එක වගේ ඉන්නේ. අපි ගොඩක් feel කරනවා ඉතින් අපි ලංකාවේ same cricket එක ගන්න පුළුවන් ඉතින්. ඒකෙන් අපි ගොඩක් වෙලාවට try කරනවා ශ්‍රී ලංකාවට මොකද මම කුමාර අයියා අපි දෙන්නා ගොඩක් experience ටික වැඩිපුර හම්බ වෙනවා නේද වැඩි. ඉතින් අපි ඒවා share කරගන්න ගොඩක් try කරනවා අපි මල්ලා junior කට්ටියත් එක්ක ඉතින් මොකද දැන් ඉස්සරහට ඒගොල්ලෝ තමයි මේ කරගෙන යන්න ඕනේ. ඉතින් try කරනවා ඒගොල්ලොත් එක්ක ලස්සන cricket එකක් ගන්න ශ්‍රී ලංකාවට ලොකු support එකක් දීලා කොහොමයි වගේ මේ බුකාතිර එක ශ්‍රී ලංකාවට හදාගන්න ලොකු try එකක් දෙනවා. හොඳයි ඒක ඒ අයුරින්ම ඉෂ්ට වේවා කියන එක තමයි අපේ ප්‍රාර්ථනාවේ විශේෂයෙන්ම නව වසරක් එනවා. ඒ නව වසරේදී ඒක ඒ අයුරින්ම ඉෂ්ට වෙන්න කියලා අපි අනිවාර්යයෙන්ම එක සිතින්ම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි තහනේ. Yes, Meshan. I would also like to hear a few words from our beloved president, Mr. Kalam Sujit. I'm sure you have a lot to say. Thank you very much, Tani. I was thinking from where I should start. When I'm starting to speak about the cricket, I have to start from the forward ever. That is the first team, as Pablo mentioned correctly. Forward is the place we have started our cricket. Then we were able to find all the good cricketers, and they came up, they put hand to hand and they said, okay, let's make a best Sri Lankan team in UAE, and they were volunteered to come and play for us. Thank you very much for all the cricketers who's playing for Sri Lanka. Then I should go to my respectable manager, Mr. Shirosa. Gentlemen, you're doing a lot of Sri Lanka cricket. Thank you very much. We have a lot of ambitions, a lot of things to do. We are just beginners here. As Isuru and Sunil Sampath said, other side, our aim, our ambition to make a best cricket team in UAE. So then, Meshan, you put some input. You mentioned that I have another plan with Savi. Do I? Yes, actually, we are planning to open a ladies cricket team. Definitely, Sherry, I'm not going to give you as a manager of that team. So, we have some plans. Let's keep a finger crossed and let's see how the future things happen. තවත් පුංචි දෙයක් සඳහන් කරන්න තියෙනවා. මේක දුර ගමනක්. අපි මේෂන් දැන් මේ ඇත්තටම දැන් අද නත්තල් දවස උනත් මේ අපේ ක්‍රීඩකයෝ දෙන්න බොහොම තේට්ටුවෙන් ඉන්නේ. මේ මෙතනට එන්න කලින් දැන් මේ තරඟයකට ගිහිල්ලා ආවේ. ශෙරි කෝල්ස් කීපයක් දුන්නා මේ මම හිතන්නේ ඩ්‍රෙසින් රූම් එකටත් යන්න කලින් කෙලින්ම මෙතනට ආවේ. ඉතින් ඒ වගේ කැපවීමක් තියෙනවා. ඒ කැපවීම තුලින් තමයි අපේ එක කෙනාගේ අතර තියෙන අරමුණ සඳහාමට උත්සාහ දරන්න. ඒ ගැන ස්තුතිවන්ත වෙනවා. අවසාන වශයෙන් කියන්න තියෙනවා නම් දෙයක් මේ කට්ටිය දැන් මේ සීරියස් එකේ ඉතියද මේ කට්ටිය මේ හරි පිස්සු. ඒ කියන්නේ හරි හොඳ පිස්සු. මේ මොකද මේගොල්ලන් ගෲප් වල මමත් එමෙ ඉන්නවා. ඉතින් මම දකිනවා මේ බොන්ඩ් එකේ ටීම් වර්ක් එක ඒක ගොඩාක් වටිනවා. ඒකම තවත් අපේ සහෝදරයෙක් කියුවා ශ්‍රී ලංකාවට සම්බන්ධ වෙන්න පුළුවන් කොහොමද කියලා. මේ කට්ටිය බලාගෙන ඉන්නවා ඔබ වැනි තරුණයන් එනකන් ශ්‍රී ලංකාව කියන්නේ ඔබේ ක්‍රීඩා සමාජය. ඒක නිසා කරුණා කරලා ඔබ සිතනවා නම් ඔබගේ හැකියාවන් තියනවා කියලා අපිත් එක්ක ඇවිත් අත්බැල් බැඳගන්න අපි සාදරයෙන් පිළිගන්නවා. ස්තුතියි මේෂන්. Sorry, because actually it was my mistake. Because right now, at the moment, two of my boys, I call them my boys. So they are representing the
wishes. And also, I mean, we were so blessed. We got selected to play the Saja T20 international tournament. So, like they have all countries like New Zealand, Australia, and we got selected to play as Sri Lanka. I mean, that itself is a big challenge and a big task for us. So, I wanted to mention, and I just forgot. So, what is it, sir? Yeah, it's definitely a proud moment for us, and it's happening beginning of January. We would like all of you all to support our cricket team because we are going to raise the Sri Lankan flag and make Sri Lions proud as well. So we need your blessings. හොඳයි ඉතින් මේ මෙහෙම ගොඩක් දේවල් තියෙනවා සුභාරංචි ගොඩක් ආවා අනාගතය සුබ වෙන ලකුණු තමයි තිබෙන්නේ මම නැවතත් යොමු වෙනවා අපේ නායකතුමා වෙත ප්‍රශාන්ත් කුමාර නායකයා විදිහට මොනවද තියෙන සුන්දර අත්දැකීම් මෙහෙම කණ්ඩායම ඇතුලේ මම දන්නවා මේ ක්‍රීඩා කරනවා කියන විශේෂයෙන්ම කොල්ල ටිකක් එකතු වුණාම ගොඩක් සුන්දර අත්දැකීම් තියෙනවානේ ඉතින් මොනවද තිබෙන අත්දැකීම් මේ හැමෝමත් එක්ක ෂෙයා කරගන්න පුළුවන් සුන්දර අත්දැකීම් එහෙම ඔව් එහෙම කියන්න නම් සෑහෙන ගොඩක් තියෙනවා. එහෙම ඉතින් කියලා ඉවර කරන්නත් බෑ. එහෙම කියන්න ගියොත් එහෙම විශේෂයෙන් එකක් දෙයක් කියන්න පුළුවන්. සමහරක් කට්ටිය ඉන්නවා අපේ මේ ශ්‍රී ලංකාවේ ඉන්න ගමන් ෆෑට් දාගෙන ඉන්න ගමන් මේ කනවා. ඉතින් ඒ වගේ මේ කට්ටියක් ඉන්නවා මැනේජර්ට පේන්නේ නැති ඉන්න වගේ හොරෙන් ගිහලා කනවා මේ ෆෑට්ස් දාගෙන ඉන්න ගමන් මේ බැට් කරන්න යන්නේ ඊළඟට. ඒ වගේ දේවල් ඉන්නවා මේ කරන කට්ටිය. අබුඩාබි පැත්තෙන් සිදුවෙන සිදුවීම් ඔය අපි හැම දෙයකටම ආහාර වේල අවශ්‍යයි. අපි හැම එකෙම බොහෝම ප්‍රණීත ආහාර වලට කැමතියි. නමුත් මේ කියන විදිහට ඔබට යම්කිසි සහජ හැකියාවක් හෝ විශේෂත්වයක් තියෙනවා ක්‍රීඩාව ඇතුළතදී වැඩිපුර ආහාර ගන්නවා කියලා. අපි ඒ ගැන කතා කරමු. බොහොම ස්තුතියි කුමාර. ඔයා මාව මෙන්ෂන් කරාට මේක තමයි ක්‍රිකට් ක්‍රීඩාව ඇතුළත තියෙන ඒක කිසි ප්‍රොෆෙෂනල් එකක් ආයෙත් ඒක වගේ. ඔය සම්පත් මහතා දැන් ඇත්තටම මම කුමාර මහතාගේ අහගෙන හිටියේ අපි හැම දෙනෙක්ම කැමට ආසයි. ප්‍රණීත ආහාර වලට අපි කැමතියි. නමුත් ඔබට විශේෂත්වයක් තියෙනවලු ක්‍රිකට් ක්‍රීඩාව කරන අතරමාරයේදී බුෆේ ඕපන් වුණ ගමන ඔබතුමා ඉන්නේ බුෆේ එකේ. ඔක කැම්ප් පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවද ක්‍රීඩාවත් සමගම? කැප්ටන් thank you මම දන්නවා මේ අවසානයේ මේ ප්‍රශ්න දෙනවා කියලා මේගොල්ලන් ඇත්තටම ඉතින් කැම සම්බන්ධව පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒ තිබ්බට අපි අපේ ගේම් එක ફોකස් කරනවා වැඩේ තියෙන්නේ මේගොල්ලන්ට මාව තමයි වෙන්නේ කොයි වෙලේද මම ගෑම් එක අල්ලන්නේ එක්ක කැලුසින් අයියා එක්ක සෙරි මැනේජර් එක්ක කුමාර ඒගොල්ලන්ට කියන්නේ මාව ඒ කියන්නේ අර කොකටත් අයිලේ වගේ කට්ටිය ඔක්කොම කනකොට ඔයාව විතරයි හයිලයිට් කරලා පේන්නේ. ඔන්න ඔක තමයි ක්‍රිකට් ක්‍රීඩාව ඇතුළත තියෙන රසාස්වාදය. අපි රස විඳින්මින් අපි එක ජෝක්ස් දමමින් තමයි ක්‍රිකට් ක්‍රීඩාව මේ මහත්මවරුන් ගෙනියන්නේ. යලිත් වරක් මම සම්බන්ධතාවය ලබා දෙනවා අපේ ඩුබායි මේෂාන් මහතාට. මේෂාන් මහතා ඔබටයි සම්බන්ධතාවය. ඇත්තම ඔව් පබුලු අපේ මේෂාන් මහතා වගේ දැන් ඔබ ප්‍රථම කණ්ඩායම නායකයා ඔබගේ ඉදිරි බලාපොරොත්තු මොනවද ශ්‍රී ලංකා කණ්ඩායම ගැන සහ ඇත්තටම කියනවා නම් බලාපොරොත්තු ගොඩක් තියෙනවා මොකද අපි පටන් ගත්තේ මේක ගොඩක් බලාපොරොත්තු තියාගෙන ඉස්සරහට යන්න ගොඩක් ගෝල්ස් තියෙනවා ඉතින් මම හිතනවා අපි දැන් ශ්‍රී ලංකන් විලාසය අනුව අපි ගොඩක් ඉස්සරහට ගොඩක් දේවල් කරන්න හිතාගෙන ඉස්සරහට අරන් ගිහිල්ලා මේ ශ්‍රී ලංකා කණ්ඩායමේ ශ්‍රී ජාතිය ඉස්සරහට අරන් යන්න ඕනේ ඒක තමයි ලොකු බලාපොරොත්තුව. ඒත් එක්ක මම යලිත් වරක් සම්පත් මහතාගේ පැත්තට හැරෙනවා. සම්පත් මහතා ඔබ ශ්‍රී ලංකා කණ්ඩායමේ වර්තමාන උපනායකයා. කුමාර මහතාගේ නායකත්වයෙන් සමග තමයි ඔබ කණ්ඩායම මෙහෙවන්නේ. ඔබගේ ඉදිරි බලාපොරොත්තු මොනවද? ඇත්තට මම පවුරු එක වෙනවා. ඒ වගේම ඉදිරියේ තියෙන හොඳම තරගාවලි වලට සහභාගී වෙලා ජයග්‍රහණය ලැබේ ලාංකේය කොඩිය මේ රටේ පෙන්නලා. ඒ වගේම අපේ මේන් විෂන් එකක් තියෙනවා. අපි ශ්‍රී ලංකා කණ්ඩායම ආරම්භ කරද්දී
අපි හැමෝගෙම හැඟීමක් වුණේ ඇත්තටම කැලුම් ශ්‍රීතයගේ හැඟීම වුණේ බුකාතර ලීග්ගයකට ගිහිල්ලා අපි ඒ කප් එක අපේ ලාංකික දලයත් එක්ක උස්සලා පෙන්නන එක. ඒක තමයි අපේ තියෙන එකම ફોකස් එක. ඔව් සම්පත් මාතා ඔබ පැවසු පරිදි බුකාතර ලීග්ගයේ ජයග්‍රහණය කර ගැනීමට ඔබ සියලු දෙනාට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ඉතසිතින්ම ප්‍රාර්ථනා කරනවා සාකච්ඡාව නිමා කරන අවස්ථාවේදී. ඒ වගේම අපි තාමත් ආදරයෙන් මේ අවස්ථාවේදී කියනවා අපගේ මේ සුන්දර නත්තල සතුටින් සාමයෙන් ගත කිරීමට සියලු දෙනෙක්ටම වාසනාව ලැබේවා කියලා. ඒ වගේම තව නොබෝ දිනකින් ලැබීමට ඉන්න 2021 නව වසර ඉතාමත්ම සතුටින් සාමයෙන් මේ වසංගතයේ අපි ගොඩ ගිහිල්ලා තාමත්ම සතුටින් සාමයෙන් මේ වගේම ක්‍රිකට් ක්‍රීඩාව හොඳින් කරගෙන යාමට අවශ්‍ය වාතාවරණය අපිට හැදී කියලා අපි තාමත්ම ආශාවෙන් බලා සිටිනවා. යලිත් වරක් මා සම්බන්ධතාවය ලබා දෙනවා අපේ ඩුබායි සිටින බේෂාන් මහතාට. බොහොම ස්තුතියි සියලු දෙනාටම ජය වේවා. හරිම සුන්දරයි. ඉතින් අපේ ක්‍රීඩකයන්ගේ මහන්සියත් සමග එන වත් සුන්දර අත්දැකීම්. ඉතින් එහෙමනම් ස්තුතිවන්ත වෙනවා ඩුන් කෞශල්‍ය මහත්මයාට අපේ ආදරණීය ක්‍රීඩකයන්ව සමග අබුඩාබි නගරයේ ඉඳලා අපත් සමග මෙහෙම එකතු වුණාට. ඒ වගේම බොහොම ස්තුතිවන්ත වෙනවා අද දවසේදී මෙතෙන්ට පැමිණි ශ්‍රී ලයන්ස් අපේ ක්‍රිකට් කණ්ඩායමේ කළමනාකාරීත්වය ඇතුළු අපේ ක්‍රීඩකයන් සියලු දෙනාටම එමන් අපි හැමෝම එකතු වෙලා ශ්‍රී සුබ නත්තරක් කියලා අපි නැවතත් සූදානම් වෙනවා අපේ ඉදිරි වැඩ කටයුතු දිගටම කරගෙන යන්නට. එහෙනම් අපි හැමෝම එකතු වෙලා ලෝකයට ශ්‍රී සුබ නත්තරක් කියලා කියමු. Wow, Himashanangi, that was quite impressive to look at, wasn't it? Yes, Arya. Did you know that the Sri Lions cricket team is the only A-division Sri Lankan cricket team in the UAE? That certainly brings pride to the Sri Lions community and the Sri Lankan community living in the UAE. Now, Himashanangi, care to tell us what we have next? We have 4 carols and 2 more coming up from Kumuduni and Asita's families. Wow, looks like that's going to be quite good. So, let's take a look at the carols, and then after that, you will see the other 2 compeers, Miss Akila and Miss Tahani, in Studio 2 for the netball discussion. Oh, අයියේ. දෙල්පන්දු ක්‍රීඩාව කියන්නේ ලංකාවේ තියෙන බොහොම ප්‍රසිද්ධ සහ ජනප්‍රිය ක්‍රීඩාවක්. ඒ මොකද ලංකාවේ කාන්තාවන් පමණක් ක්‍රීඩා කරන එකම ක්‍රීඩාව මේ නිසා. අපි දන්නවානේ ක්‍රිකට් ක්‍රීඩාවෙන් අපේ ලංකාවට බොහෝම කුසලාන ලබා තිබුණ අතර මේ අතරම අපේ ඔව් අයියේ. දෙල්පන්දු ක්‍රීඩාව කියන්නේ දැල්පන්දු නේ දැල් ඔව් අය. ඔව් අයියා. දැල්පන්දු ක්‍රීඩාව කියන්නේ අපේ ලංකාවේ බොහෝම ප්‍රසිද්ධ සහ ජනප්‍රිය ක්‍රීඩාවක්. ඒ මොකද ලංකාවේ කාන්තාවන් පමණක් ක්‍රීඩා කරන එකම ක්‍රීඩාව මේ නිසා. අපි දන්නවානේ අපේ ක්‍රිකට් ක්‍රීඩාවෙන් අපේ ලංකාවට බොහෝම කුසලාන ලබා දෙන බව. මේ අතරම දැල්පන්දු ක්‍රීඩාවෙන් අපිටත් පළමු ස්ථානය ලබාගෙන තියෙනවා. ශ්‍රී ලයන්ස් netball team එක මේ වන විට ඩුබායි වල ඉදිරියෙන් ඉන්න කණ්ඩායමක්. අයියේ ඉතින් අපි අතුලට ගිහලා බලමු මොකක්ද වෙන්නේ කියලා. Snow is falling all around me. Children playing, having fun. It's the season, love and understanding. Merry Christmas, everyone. Time for parties and celebrations.
බාලක නංගිට මල්ලිට සෙල්ලම් බඩුගෙන ආවේ මං I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas from the bottom of my heart. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas from the bottom of my heart. 2020 ශ්‍රී ලයන්ස් විධායක සභාවත් සමග නත්තල් සුන්දර හෝරා කිහිපය ගත වෙන මේ මොහොතේ ඉතාමත් සුවිශේෂී කණ්ඩායමක් එක්ක තමයි අපි මමයි තහනි දෙන්නම රැඳිලා ඉන්නේ. ඒගොල්ලෝ ගැන කතා කරන්න තහනි මේ විටින් විට බොහොම ලස්සන ක්‍රිස්මස් කැරොල් ක්‍රිස්මස් ගීතිකා යනවා. මොකද හිතෙන්නේ ඒක? අපිට මේ ඉස්සල්ලා නරඹපු ගීතිකාවක් බොහොම සුන්දර ගීතිකාවක්. Indeed, Mishan. The performance was amazing. It was just amazing. ඔව් ඒ කියන ගමම නත්තලනේ. ඉතින් ආයිබෝවන් හැමෝටම ඒ වගේම ප්‍රාර්ථනා කරනවා බොහොම සුබම සුබ නත්තලක් වෙන්න කියලා. ශ්‍රී ලංකාස් ටීම් එකේ ඉන්න බොහොම ලස්සන ළමයි ටිකක්, දක්ෂ ළමයි ටිකක්. ඉතින් මට මටත් ඒ අවස්ථාව ලැබුණා මේ ළමයි කට්ටියත් එක්ක මේ වැඩසටහන මෙහෙම කරගෙන යන්න. මේ තමයි ඉන්නේ ශ්‍රී ලයන්ස් කණ්ඩායමේ නෙට්බෝල් A සහ B කියන කණ්ඩායම් දෙකේ
ප්‍රධාන සමාජිකවන් කිහිප දෙනෙක් සහ ඒ වගේම නෙට්බෝල් කණ්ඩායමට අදාළ වෙන්න අපේ කළමනාකාරීතුමියක් ඉන්නවා. ඉතින් ඔවුන් අතර ඉතාමත් සුවිශේෂී දක්ෂකම් තියෙනවා වගේම ඉතාමත්ම දක්ෂ කණ්ඩායමක් ඉන්නවා. ඒ වගේම ඇත්තටම මෙතන නිවේදකයෙකුට ඉන්නේ මම විතරයි. මොකද මට එහා පැත්තේ ඉන්නේ ඒ නෙට්බෝල් කණ්ඩායමේ ඉතාමත් දක්ෂ ක්‍රීඩිකාවක් තහනි. ඉතින් කතා කරන්නට බොහොම දේවල් තියෙනවා. මම හිතනවා වැඩසටහනේ බොහොම සුන්දර වෙලාවක් වෙවි මේ වෙලාව. මම කැමතියි මුලින්ම යොමු වන්නට කණ්ඩායමේ නායිකාව අකිලා ජයවර්ධන. ඇය ගැන එක්සත් අරබ් රාජ්‍යයේ ඉන්න බොහෝ දෙනෙක් දැනටමත් හඳුනනවා. එක්සත් අරබ් රාජ්‍ය පමණක් නොවේ. ඇය ගැන ඇත්තටම ලංකාවේ ඉන්න ක්‍රීඩාවට කැමති ක්‍රීඩා ලෝලීන් උනත් හඳුනනවා. එය ශ්‍රී ලංකන් නෙට්බෝල් කණ්ඩායමේ හිටපු සමාජිකාවක්. මේ වන විට එක්සත් අරබ් රාජ්‍යයට ඇවිල්ලා එක්සත් අරබ් රාජ්‍යයේ රැකියාවක් කරන ගමන්ම ශ්‍රී ලංකන් නෙට්බෝල් කණ්ඩායමට නායකත්වය දෙමින් ශ්‍රී ලංකන් නෙට්බෝල් කණ්ඩායම මේ වන විට එක්සත් අරබ් රාජ්‍යයේ බොහොම ඉහළ තැනකට ගෙනියන්න ඇය මහඟු දායකත්වයක් සපයනවා. ඇත්තටම කියනවා නම් ශ්‍රී ලංකන් නෙට්බෝල් කණ්ඩායම කියන්නේ මේ වන විට අපි ගත්තොත් එක්සත් අරබ් රාජ්‍යයේ ආසියාතික කණ්ඩායම් අතරින් මුලින්ම ඉන්න කණ්ඩායම. මේ වන විට එක්සත් අරබ් රාජ්‍යයේ ඉදින බටහිර කණ්ඩායම අපි නැත්තම් කියනවා බ්‍රිටිෂ් කණ්ඩායම කියනවා. ඉතින් මෙන්න මේ කණ්ඩායම අතර කරට කර තරගයක් දෙමින් ඉන්න ශක්තිමත් කණ්ඩායමක්. අකිලා මොකද හිතන්නේ ශ්‍රී ලංකන් කණ්ඩායමට ප්ලේ කරනවා ප්ලේ කරලා එක්සත් අරබ් රාජ්‍යයට එනවා කියන්නකෝ ලංකාවේ කණ්ඩායමේ අත්දැකීම කොහොමද? Thank you මේෂාන්. පොඩි නිවැරදි කිරීමක් කරන්න ඕනේ. අපේ කණ්ඩායම A සහ B නෙවෙයි අපි යන්නේ ශ්‍රී ලයන්ස් මෙරූන් සහ ශ්‍රී ලයන්ස් ගෝල්ඩ් කණ්ඩායම විදියට. ජාතික කණ්ඩායමේ එක්ස්පීරියන්ස් උත් එක්ක UAE country එකට ඇවිල්ලා නෙට්බෝල් ප්ලේ කරනවා කියන එක ඇත්තටම කිව්වොත් ලොකු චැලෙන්ජ් එකක්. නමුත් ඒ චැලෙන්ජ් එක කොහොම හරි ක්‍රොස් කරගෙන අත්දැකීම් නැති ක්‍රීඩිකාවන් සමග නෙට්බෝල් ආරම්භ කරලා අද මේ වෙනකොට අපි ප්‍රබල කණ්ඩායමක් විදියට UAE වල ක්‍රීඩා කරනවා. ඉතින් නැෂනල් ටීම් එකට ප්ලේ කරත් අවුරුදු 6කට අධික කාලයක් මේක ශ්‍රී ලයන්ස් ප්ලේ කරනවා කියන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම ප්ලේ කරනවා වගේ හැඟීමක් තමයි මට තියෙන්නේ. හොඳයි බොහොමත් ස්තුතියි අකිලා. මොකද ඇත්තටම ඔබ මේ නියෝජනය කරන්නේත් ශ්‍රී ලංකන් කණ්ඩායමක්. විශේෂයෙන්ම මම හිතනවා අනාගතයේ එක්සත් අරබ් රාජ්‍ය පිට ලෝකයට යන්නට සූදානමින් සිටින කණ්ඩායමක්. අපේ සභාපතිතුමාගේ අදහස පරිදි බොහොමත්ම ස්තුතියි. විශේෂයෙන්ම ඔබ කිව්වා වගේ අත්දැකීම් අඩු අපේ ශ්‍රී ලංකන් අනිත් ක්‍රීඩිකාවන් සමග ඔබ ඔබගේ අත්දැකීම් බෙදාගෙන මේ වන විට ඔබ ඉහළ තැනකට ඔවුන්ව ගේන්නට සමත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම කණ්ඩායම් නායිකාවක් විදියට කණ්ඩායමක තියෙන ඕන ටීම් වර්ක් එක මේ කණ්ඩායම් හැංගීම තමයි විශේෂයෙන්ම කණ්ඩායමක් ඉහළට ගෙනියන්නේ. ඉතින් ඒ වෙනුවෙන් ඔබ කරන මෙහෙය ඉතාමත් ඉහළ මට්ටමින් අගය කරනවා තහනි. Yes, thank you Meshan. We have our manager also joining us, Kanishka. My question is for you. How does the Excom members support you to manage the team? Tahani, good question. Actually, Excom is same like a Sri Lanka's family. They are the Sri Lanka's family. Always, since I'm joining here, they always encourage me and always giving good advices. So always they are supporting me. No enough words to thanks to them. Thank you, Kanishka. Well, I have another question for you. I've heard that apart from work and all of this managing things that you're doing, you are also a very good cook. Is it true? Yes, it is. Very good question. Actually, all of my team members already tested my food, and my best fan is my husband. Things is managing is always women has to manage the things, right? That's why the woman calling superwomen. Thank you. හරි මෙතහනි දැන් මේ ඒ කතාවේ මැදිලෙනකොට මට මේ පොඩි ප්‍රශ්නයක් අහන්න හිතුණා. මේ තව කෙනෙක් ඉන්නවා. ওই වගේ ගෙදර උදේ ඉඳලම කෑම උයනවා. හැමදාම එනකොට මේ ශ්‍රී ලංකාවේ ඔක්කොන්ටමත් කෑම අරගෙන මෙච්චර රහට කෑම උයන කෙනෙක්. හිතන්න පුළුවන්ද කවුද කියලා? මේ ටීම් එකේ ගොඩක් කට්ටිය ඉන්නවා එහෙම. ඒක තමයි හොඳයි. බොහොම ස්තුතියි. මොකද ටීම් මෙම්බර් කෙනෙක් නේ. ඉතින් තහනිත් ඒක නිසා ඒකට එක්ස්කියුස් එකක්. හරි. කවන්නේ කොහොමද මම කතා කරන්න ලෑස්තිද කවුරුත් ගැන නෙමෙයි. අපේ ඉන්නවා චාමිකා
ඇත්තටම චාමිකා ගැන කතා කරනවා නම් අපේ netball team එක, ඒ වගේම badminton team එක, ඒ වගේම අනිත් ක්‍රීඩාවන්ට අපේ ශ්‍රී ලංකාවේ සම්බන්ධ හැම දෙයකටම බොහොම දක්ෂකම් දක්වන කෙනෙක් තමයි චාමිකා කියන්නේ. මට අහන්නට හිතුණ චාමිකාගෙන් මේ කෑම සම්බන්ධව නෙමෙයි. චාමිකා ලංකාවේ මොකක්ද චාමිකාගේ පාසල, ඒ වගේම කොපමණ කාලයක් චාමිකා netball ක්‍රීඩාවත් සමග සම්බන්ධ වෙලා සිටිනවද? Thank you, Meshan. මම ඉගෙනුම ලැබුවේ සුජාතා විදුහල නුගේගොඩ. මුලින්ම netball අයන් ඉගෙන ගත්තේ අවුරුදු 8 දී. ඒ කියන්නේ grade 4 නිවාසාන්තර මට්ටමේ සිලෙක්ෂන් එකක් තියදී තමයි මුලින්ම ඉගෙන ගත්තේ. ඉතින් තාම දැන් අවුරුදු 33ක්. ඉතින් අවුරුදු 8 ඉඳන් 33ක් වෙනකම්ම netball ගහනවා. netball වලට අමතරව ඉතින් අනිත් ක්‍රීඩා වලටත් යොමු වෙලා ඉන්නවා. ඒ වගේම UAE සුජාතා විද්‍යාලය OBA team එක අපි මෙහෙ represent කරනවා. ඉතින් ඒකෙත් captain C එක ගෙනියන්නේ මම. අපිට මෙහෙ සුජාතා team එකක් තියෙනවා. ශ්‍රී ලංකාවට එකතු වුණේ ඒ team එකේ අපි පළවෙනිම win කරපු match එකේ. එහෙම තමයි ඉතින් මගේ netball ජීවිතය ශ්‍රී ලංකාවයි ගැන කතා කරලා කියන්න තියෙන්නේ. විශේෂම දෙයක් කියන්නේ අහන්න නැතුව ගෑනු කෙනෙක් මෙහෙම වයසක් කිව්වමද බන්දා. මේ හරි කොහොම හරි. තව කෙනෙක් ළඟට මම තහන යනවා. තවත් සුවිශේෂී චරිතයක් ඉන්නවා. මෑත කාලේ අපිට එක්තුණු ඉතාමත් දක්ෂ ක්‍රීඩිකාවක්. ඇය ගැන කතා කරනවා නම් තවත් සුවිශේෂී දෙයක් තමයි ඇය netball ක්‍රීඩාවට එන්නේ වෙනස් ක්‍රීඩාවක් එක්ක. ඇය මේ වන විට UAE ක්‍රිකට් කාන්තා කණ්ඩායමේ සමාජිකාවක්. දිල්හානි සිරිවර්ධන. ඉතින් මං දැනගන්නට කැමතියි දිල්හානිගෙන් ඔබ UAE කණ්ඩායමටත් ප්ලේ කරනවා. ඒ වගේම තමයි කොහොමද දැන් මේ UAE කණ්ඩායමට UAE කාන්තා කණ්ඩායමට ක්‍රිකට් ප්ලේ කරන ගමන් එතකොට ශ්‍රී ලංකාව ඔබ ශ්‍රී ලංකාව අපේ කාන්තා netball කණ්ඩායමේ සමාජිකාවක්. කොහොමද මේ දෙක මැනේජ් කරගන්නේ? ඒ වගේම කොහොමද ඔබට ඒ වෙනුවෙන් ශ්‍රී ලංකාව කණ්ඩායමෙන් ලැබෙන සහයෝගය? ඇත්තම කිව්වොත් ශ්‍රී ලංකාව එකේ netball team එකේ මගේ යාළුවෝ කෝච් ඒ වගේම කැලුම් සර්ගෙන් ඒ හැම කෙනෙක්ගෙම මට ක්‍රිකට් වලටත් ඒ විදිහටම සහයෝගයක් ලැබෙනවා, සපෝට් එකක් ලැබෙනවා. මම ඉතින් මේ දෙකම මැනේජ් කරගෙන යනවා. දවල්ට වැඩට යනවා, රැට netball match වලට යනවා, Friday Saturday cricket match වලට යනවා. මොකද තමයි ඉතින් ඒ දේ වෙන්නේ. හරි දැන් ඕවා ටික කොහොම ඔක්කොම වෙනකොට මේ සින්දු කියන්නේ කොයි වෙලාවටද? ඒ වැඩ ඇරිලා netball match වල ඔක්කොම ඉවරලා ගෙදර ගිහින් නිදා ගන්න පොඩ්ඩකට කලින් සින්දුවක් කියලා නිදා ගන්නවා. ඉතින් හරි දැන් නම් නිදා ගන්න හම්බෙන්නේ නැහැ. අපි ඉතින් මෙච්චර මේ දේවල් වෙන එකේ ඔහොම අපි පොඩි සින්දුවක් කියමු. සින්දුවක් කියලා පොඩ්ඩක් කණ්ඩායමත් එක්ක අපි යන් මේ නත්තරනේ. අපි සතුටෙන් නත්තර සමරන බොහොම සතුටෙන්. සිතින් මානුසලී හිඳිත්දී කඳුල නුඹ ඇවිදින් නිවාදමුවේ නෙතේ පීඩා නොබිදිනු මැනවී සිතින් මානුසලී Tani
බොහොම ස්තුතියි. අද අපි බොහෝ වෙලාවක් පුරාවටම මේ සුන්දර නත්තලත් එක්ක නත්තල් කැරොල් ගායනා මේ වගේ දේවල් ලස්සන රස විඳින්න ඉන්න අතරතුර තවත් බොහොම සුන්දර ගීතයක් ඇය ගායනා කරනවා. බොහොම ස්තුතියි. මේ එහා පැත්තෙනුත් ගීතයක් ගායනා කරන්න කියලා අකිලා ඉල්ලුවා කැප්ටන් මම කිව්වා බෑ කියලා. So, the question for you is, are you willing to start personal coaching for kids? I like with current situation with the work and everything, it's very hard. But this invitation came from our president's wife, Renu Akki. So when she asked me something, I never say no. So yeah, with her help in future, I shall start coaching for kids. Thank you, Akila. So, since you're a national player, what tournaments and what are the tournaments you've taken part in your career? Okay, initially I started playing for Sri Lanka school team in year 2005 when I was 15 years old. My first tour to Australia for Waverley International Netball Tournament representing Sri Lankan school team, and then then I continued playing. And my second tour to as a national player, my first tournament was to 5th Asian Youth Netball Championship in India. Then I was only one who played 3 consecutive Junior Youth Asian Championship for Sri Lanka. And then I played for Sri Lankan national team year 2009. And that was when Miss Tilaka became my coach and my mentor. And that Asian title hold, like we won the championship and we qualified for the World Cup in that time. It was in Singapore. And then I also was a captain for Sri Lankan under 21 team year 2010. And then I quit netball in 2011, and I started doing my higher study in Singapore, and then played continuously for the Singapore clubs, Blaze Dolphin. And then I took another break over 8 years. Actually, I should be I'm very thankful to Sri Lions. I'm living in UAE for 8 years, Mr. Callum, but I started playing netball last year, thanks to Mr. Callum and Forward Ever Tournament. Thank you, Akila. Misha? ඔව් දැන් මේ ඔක්කොම ගැන කතා කරද්දී මේ හැමදේම විශේෂයෙන්ම අපේ මේ වන විට ශ්‍රී ලංකාවේ ඇතුලේ තියෙන ඉතාමත් ප්‍රබල ක්‍රීඩා කණ්ඩායමක්, ඒ වගේම කාන්තාවන්ගෙන් සැදුම්ලත් කණ්ඩායමක්. ඉතින් මේ වගේ දෙයක් මේ හැන්ඩල් කරගෙන යනකොට, මේ වගේ දෙයක් සංවිධානය කරගෙන, ඒ වගේ දේවල් කරගෙන යනකොට අනිවාර්යයෙන්ම මම දන්නවා අපේ සභාපතිතුමාට ප්‍රශ්න මතුවෙනවා. ඒක අනිවාර්යයි. ඉතින් මම දැනගන්නට කැමතියි සභාපතිතුමාගෙන් කොහොමද මේ නෙට්බෝල් කණ්ඩායම, මම මේ කියන්නේ මේ නෙට්බෝල් ක්‍රීඩිකාවන්ගෙන් නෙමෙයි, මේ අපේ hina වෙනවා ගෑල්ලමයි ටික මේ ක්‍රීඩිකාවන්ගෙන් නෙමෙයි, කොහොමද බාහිරින් මතුවෙන ගැටලු සහ ඉදිරියට මේ කණ්ඩායමත් එක්ක මොනවද අලුතෙන් කරන්නට ඔබතුමාගේ තියෙන බලාපොරොත්තු? ස්තුතියි නිශාන් මල්ලි. ප්‍රථමයෙන්ම කියන්න ඕනේ මට මේ ඩිස්කෂන් එකට මම කිව්වා මට වාඩි වෙන්න බෑ කියලා. ඉතින් හරි ගියේ නෑ. හැබැයි මේ මට කිව්වා මේ අනිවාර්යෙන් මේ හරියට මැද පුටුවක් තියන්න මට ඉඳගන්න කියලා. ඒක නම් ඇත්ත නෙමෙයි. ඇත්තම කියනවා නම් මම එන්නම් මෙතන ඉඳන්. මේ නෙට්බෝල් ටීම් එකක් අපි ආරම්භ වෙන්න කියලා අපේ සීනියර් තිබුණා. ඒ සීනියර්ට සබෑ කරගන්න අපි ඉස්සෙල්ලාම ටූර්නමන්ට් එකක් තිබ්බා, ෆෝවර්ඩ් ටූර්නමන්ට් එක. ඉතින් එදා ඒ ටූර්නමන්ට් එක ක්‍රියේට් කරන්න හේතු වුණේ අපේ ඉන්න දක්ෂ නෙට්බෝල් ක්‍රීඩිකාවන්ව හොයාගන්න. ඉතින් ඒ තුලින් අපිට හැකියාව, ධෛර්ය, ශක්තිය ලැබුණා. අකිල නංගි, චාමිකා නංගි, තානි නංගි සහ
ක්‍රීඩිකාවන් බොහොමයක් සොයා ගැනීමට. ඉතින් ශ්‍රී ලයන්ස් ආරම්භ කිරීමත් සමග අපේ පළවෙනිම නායිකාව වුණේ මංජු මහත්මිය. ඊට පස්සේ ශර්මිලා මහත්මිය විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. එතුමියන්ලා විශේෂ සේවයක් කරා ශ්‍රී ලයන්ස් එක වෙනුවෙන්. ඉන්පසු කලාරංජිත් මහත්මිය මැනේජර් කළමනාකාර ධූරේ දරුවා. ඉතින් ඊට පස්සේ තමයි අපේ කනිෂ්ක මහත්මිය දැන් වත්මන් කළමනාකාරී වශයෙන් කටයුතු කරන්නේ. මේ ඔක්කොම කතා කරලා ඉන්න ගමන් අපේ අකිල ජයවර්ධන මහත්මිය ගැන කතා කළ යුතුයි. ඇත්තම කියනවා නම් අපේ ජාතිය වාසනාවට අපිට ලැබිච්ච ක්‍රීඩිකාවක්. ඒ කියන්නේ අපේ නෙට්බෝල් ටීම් එකත් මම අර පෙර කිව්වා වගේ නෙට්බෝල් ටීම් එකේ විවිධ නැෂනලිටිස් ප්ලේ කරනවා. සමහර අපේ දරුවන්ට මේ ඇත්තම සිංහල එච්චරම කතා කරන්නත් බෑ. ඉතින් සමහර දරුවෝ ඉන්නවා මේ හින්දි කතා කරන හැබැයි නෙට්බෝල් ටීම් එක 100% අපි සෙල්ලම් කරන්නේ අපේ ශ්‍රී ලංකාස්ලගේ. ඉතින් මෙතුමිය ඊටමත් හොඳ නායකත්වයක් ලබා දෙනවා. ඊට අමතරව අපේ වයිස් කැප්ටන් චාමකන්ගේ කරට කරගෙන උදව් කරනවා. ඊට අමතරව අපේ මරුන් කණ්ඩායමේ චාමිනෝගේ ඒ හා සමාන සහයෝගයක් ලබා දෙනවා. ඔක්කොමලා කියලා මට යාපත් එක්ක නගෙන මම කිව්වේ නැත්නම් ඊට පස්සේ තවත් ප්‍රශ්නයක් එයි. කනිෂ්කා අලුතින් මේ ටීම් එක බාරගත්තේ. මෙචම්මලියව ගැටලු තියනවාද කියලා. ගැටලු කියන්නේ ඉතින් මේ පොඩ්ඩ වැරදිච්ච ගමන් මේ නංගිලා ඔක්කොමලාගෙන් ඉතින් පොඩ්ඩ වර්ධනා කියන්නේ වැරදි නෙමෙයි. පොකාරියක වෙනුවට වතුර එකක් ගෙනාවොත් ඒ කියන්නේ අහිංසක ළමයි ටිකක් ඉන්නේ නේ. ඔයාලට හිතන්න පුළුවන් හැබැයි ඉතින් ඒ ටූර්නමන්ට් එකකට ඇවිල්ලා බලන්න නේද? අත් වශයෙන්ම අපි ඊටමත් වාසනාවන්තයි. අර මල්ලි කියපු තැනින් මම පොඩි දෙයක් ඉස්සරහට ගෙනියන්න ඕනේ. නෙට්බෝල් ක්‍රීඩාව ආසියාතිකයන්ට උරුමලා තිබෙන්නේ නැහැ මේ වගේ රටක. ඒ වුණාට ශ්‍රී ලයන්ස් අපි මේ අපේ ඉන්න නංගිලා ටික සමා වෙන්න. නංගිලා ටික අපේ දජය ඉතාමත් ඉහළට ගෙනිච්චා. අපේ ඩුබයි සෙවන්ස් එකේ ගිහිල්ලා ඉස්සෙල්ලාම නෙට්බෝල් ප්ලේ කරනකොට අවුරුදු එකමාරකට කලින් ඒගොල්ලන් නිකන් අපිව දැක්කේ මේගොල්ලන් ඒ ක්‍රීඩාවට සුදුසු නෑ වගේ. ඒ වුණාට දැන් අපේ සිංහ දේනුවන් ටික ක්‍රීඩා කරන විලාශය ඒ අම්පයර්ස්ලාගේ ඒ ප්ලේයින් ස්ටයිල් එක හැම කෙනෙක්ම ඇප්‍රීෂিয়েට් කරනවා. දැන් ශ්‍රී ලංකාවේ දජයක් එක්සත් අරාබියා එමිර් රාජ්‍යයේ නෙට්බෝල් පිටිවල ලෙලදෙනා ගැන කැමතියි. මම මිස්ටර් උතුමාට මේ ඔය කතාව මේ යනකොට මට ඇත්තටම පුංචි දෙයක් මතක් වුණා. මොකද පසුගිය කාලේ පුරාවටම නෙට්බෝල් මැච් බලන්න මොකද මමත් ශ්‍රී ලංකාව එකත් එක්ක ආපු කෙනෙක් විදියට මේ මම අත්දැකීමෙන් දැක්කු දෙයක් තියෙනවා. දැන් ඔය මේ අර අනිත් බටහිර කණ්ඩායම්වල කට්ටිය ප්ලේ කරද්දි සුන්දර වචන පාවිච්චි කරනවානේ ළඟින් යනකොට. ඉතින් ඔය එක මැච් එකකදී මේ මම බලන් ඉද්දි ඔහම වචන හුවමාරනවා හරි ලස්සන වචන කීපයක්. ඉතින් අර නිතරම උන්ගේ කටේ තියෙන වචන පෙන්නන්නේ. ඒ වෙනකොට මේ හිම අයට අනිත් පැත්තට වචන කියන කෙනෙකුත් ඉන්නවා මේ ටීම් එකේ. මේ කියනකොට එළියට ඇවිල්ලා එහෙම දෙන මේ චාමිකා පොඩ්ඩක් මේ කියන්නකො ඒ වගේ වෙලාවට මොකද්ද දැනෙන හැඟීම? මම මේ ඔවුන්ගෙන් පිට වෙන වචන අහන්නේ මොකද ඒවා ප්‍රසිද්ධියේ පාවිච්චි කරන අමාරු දේවල්. හැබැයි කොහොමද ඒ වගේ වෙලාවට දැනෙන හැඟීම? ඔව් මෙෂාන් මෙහෙමයි. ඉතින් ඒ හැඟීම විස්තර කරන්න සෑහෙන අමාරු හැඟීමක්. ක්‍රීඩා කරපු කෙනෙක් දන්නවා ඒ හැඟීම කොයි වගේද කියන එක. මේ ඉතින් ප්‍රතිවිරුද්ධ කණ්ඩායමෙන් ඒ වගේ වචන හරි මොන හරි දෙයක් ආවොත් ඉතින් අපිත් ඒ වෙලාවට ඉතින් මොන හරි පොඩි දෙයක් කරලා ඉතින් පොඩක් බෑක්ෆයර් වෙනවා නැත්නම් නැහැ. ඒක ඉතින් ඒ ටීම් හැංගීම් කනර කණ්ඩායම හැංගීම නිසා වෙන දෙයක් ගොඩක් වෙලාවට මේ ඉතින් ළඟදී මට මහුම් හතරකුත් දාලා තියෙනවා.
ගත්ත කෙනෙකුත් එහා පැත්තේ ඉන්නවා මගේ. ඉතින් ඒ වගේ වෙලාවට ඉතින් කටවහන් ඉන්න පොඩ්ඩක් අමාරුයි ඉතින් එච්චරයි. හැබැයි ටීම් එකෙන් කියන්නේ අපි තනක ඉවර වෙලා එළියට ආවට පස්සේ ඉතින් ඒ ඉවරයි. Chamika, when you said we had an injured hand, yes, right? You know, Meshan, she wanted to play even when she was injured. She's running around the court. She just kept asking, can I play? Can I play? Well, that's none other than Chamika Vijayasinghe. We have another Chamika in this team, and she's the captain for the maroon team. So Chamika, tell me, you're a mother, and I've heard you're a teacher, and also now you're playing netball. Plus you play badminton too, I guess. That's a lot. So how do you manage all of these, and how do you take this forward? Actually, Tahani, first I will tell how I joined Sri Lions. It happened through my daughter. She was the first to join to Sri Cubs, and I think with that, with our dear President Mr. Callum and the Excom already had laid the foundation for the future. So Akila is there to take the responsibility of the building future netball team so that we can happily retire after some time. Actually, Tahani, I would say that it was not easy, but I would say I would not like to call Sri Lanka as a club. It's a family to me, because whenever I would call Kalumaya, the first word would come from his mouth was Ape Nangi, Ape Malli, that was the word. So actually it was always, they were very supportive throughout my journey, because it was not easy managing my family life, profession as a teacher. So whenever I wanted support as for my family as well as for the profession, always Mr. Callum, and I call as a Sri Lankan family. Now actually it is being a family to us. So with their help, I was able to manage my family, my profession, and as a netball player and as a badminton player too. Thank you, Chamika. Thank you, Tahani. බොහොම ස්තුතියි. කාල වේලාව අපි එනවා තවත් ලස්සන කැරොල් ගීතිකාවකට යන්න. හැබැයි ඒ යන්න ඉස්සෙල්ලා තව පොන්චි දෙයක් කෙනෙක් එක්ක කතා කරන්න ඕනේ. මොකද එහෙම කතා කරේ නැත්නම් මෙතන නැගිටලා ගියාට පස්සේ මට බැනුම් අහන්න වෙනවා. මොකද මගේ දකුණු අත පැත්තේ ඉන්නෙත් අපේ මේ කණ්ඩායමේ ප්‍රබල ක්‍රීඩිකාවන්නේ මම ඉස්සෙල්ලා කිව්වනේ. තහනි. දැන් තහනි කොහොමද මේ නෙට්බෝල් ක්‍රීඩිකාවක් මේ කම්පෙයාරින් වලට එකතු වෙන්නේ? මේක ශ්‍රී ලයන්ස් එක්ක එකතු වෙනවද? නැත්නම් තහනි කොහොමද? මම සිංහලෙන් උත්තර දෙන්න. ඔය ඉංග්‍රීසි වලින් උත්තර දෙන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මම සිංහලෙන් උත්තර දෙන්නම් මේකට. මම කවදාත් කම්පෙයාරින් කරලා නැහැ. මේකට මාව පෙළඹුවේ අපේ ප්‍රෙසිඩන්ට්. But I find it really interesting. I'm learning a lot, and by correcting my mistakes, and it's something very new to me, and yeah, I really love it. It's very nice. I'm learning a lot, and thank you. We call him Kalumaya, so thank you so much. සූදානම් අපි එහෙනම් අපේ මේ කණ්ඩායමත් එක්ක සමු අරගෙන අපේ ඊළඟ අංගයට යමු වන්නට. හොඳයි. සභාපතිතුමාන් නැවතත් අවශ්‍ය කරනවා මේ මයික්‍රොෆෝන් එක ලබා දෙනවා. I'm sorry. Actually, thank you for all this appreciation. It means a lot. I'm so blessed enough to be a part of this family. So we are one team, and we do have one goal. So thank you very much once again, netball team. හොඳයි. එහෙමනම් මේ තමයි එක්සත් අරබ් එමිරාත්ජන සිංහලෙල්ලෝ ටික ශ්‍රී ලයන්ස් නෙට්බෝල් කණ්ඩායමේ සමාජිකාවන් සූදානම් අපි සුන්දර කැරොල් ගීතයකට යන්නට. හැමෝටම පුළුවන් එකතු වෙලා මුළු ලෝකයටම ශ්‍රී සුබ නත්තලක් කියලා විශ් කරන්න. අපි සූදානම් තවත් ලස්සන කැරොල් ගීතයකට යමු වන්නට. ඇත්ත වශයෙන්ම හරිම ආඩම්බරයි අපේ
even though I do enjoy netball a great deal, rugby is still my favorite sport. Did you know that Sri Lions won the Golf Men's International Tournament from the Dubai Sevens last year to 2019? That is quite the achievement, going against the best teams in the Middle East. So, let's go talk to our fellow respectable rugby players and let's hear what they have to say. Yes, Aya. With that, we have two carols coming up. Our finalists, the Anthony family and the Milhan family. Alright, that sounds interesting. Let's get into that. Hero
dancing merrily in the new old-fashioned way. Merry Christmas. ඔබ නැවතත් එක්ක සිටින්නේ ශ්‍රී ලයන් විදායක සභාව සමග ක්‍රිස්මස් කැරොල්. මේ අවස්ථාවේදී අප සමග රැඳී සිටින්නේ ඉතාමත් ජව සම්පන්න රග්බි කණ්ඩායම. තහනි. Yes, Akila. So welcome back. Merry Christmas. And welcome back to another very interesting session. So, like you said, the rugby team has joined us this evening. So, I'll start with my right-hand side. We have Mr. Callum Sujit, our beloved president, also known as Callum Maya. You have represented the IRB and the World Rugby panel as a referee. I'm sure you have a lot to speak about it in the future during this session. A lot. There is one speciality in this team that I've seen. We have many more teams in this club, such as netball, cricket, badminton. But this team has other nationalities. What is behind this? What's the reason behind this to have different nationalities only in the rugby team? Thank you very much, Tahani. That's a pretty good question, actually. You took the start from the right place. We all know the rugby is a men's game. When you're playing the rugby tournament, like Dubai Sevens, only Sri Lankans boys can't go and have a good game with that kind of competitive tournaments. For that, we have to have big boys like Epeli and some other boys. So that's the reason we are taking Fijians, South Africans, and some English boys. We are taking into our team, but the majority going to be Sri Lankans boys. But we have to have their supports as well. So that's how it's happened. And one more thing I want to mention, we are as a team, we don't feel that any divisions. When there's boys going to the field, they're going as a one team. So sometimes people speak Sinhala, sometimes Tusita speak Fiji as well. So you will hear all these. Thank you, Callum. Okay, I'll be moving on to Upul on my left-hand side. Upul, could you share about, I mean, it's a short period that you all have been started this, isn't it? So could you share about your achievements during this short time period? Thank you, Tani. We started our journey from Colombo. That was the first initial tournament that we participated under Sri Lanka's flag. That was in 2019 August, if I'm not rightly say. That was 2019 August, and that was the Harfa Cup, and also that tournament was led by my left-hand side, our captain Tusita, and we managed to clinch the trophy, and that was the start, I can say. Then our second tournament was the prestigious Dubai Rugby Sevens. We participated under the category of Gulf Men's Open. Proud to say, we all are witness for that, and we clinched the trophy same as before. So that was our start. I can say that started from Colombo, and second edition was in Dubai. Thank you, Upul. අපි යමු අපේ නායක තුසිත ළඟට. කොහොමද ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරලා ඒ වගේම ජාත්‍යන්තර තලයේ ක්‍රීඩකයෙක් විදියට ක්‍රීඩා සමාජවල ක්‍රීඩා කරලා මට දැනගන්න ලැබුණා නායකයෙක් විදියට කටයුතු කරනකොට හැම මැච් එකක්ම බහුතරය මැච් දිනනවා කියලා. මොකක්ද රහස? Thank you, Akila. ඇත්තටම එහෙම කතාවක් තියෙනවා. ඉතින් ඒක මං හිතන්නේ ඒක මගේ වාසනාව විතර නෙවෙයි. ඉතින් අපේ හැමෝගෙම තියෙන වාසනාව. ඇත්තටම
ක්‍රීඩාවක් ගත්තාම ඒක තනි කෙනෙක්ගේ වාසනාවට මේ වෙන්නේ අපි කණ්ඩායම් ක්‍රීඩාවක් කරන්න. ඉතින් අපි හැමෝගෙම කැපවීම සහ ඒ වාසනාව කියන දෙකම මත තමයි අපි ඔක්කොම තීරණය. ඉතින් මගේ වාසනාවට මම කැප්ටන් කරද්දි මට දෙකම තියෙන කට්ටිය මට හම්බෙනවා. ඉතින් මම ඒක තමයි මම බිලිව් කරන්නේ ඒක. ඒකම මට තව දෙයක් කියන්න තියෙනවා. අපේ ඇත්තටම ශ්‍රී ලයන්ස් කියලා කණ්ඩායම් දෙකක් ඉන්නවා. එකක් ලංකාවේ අපේ තව කණ්ඩායමක් ඉන්නවා. විපුල් අයියා කිව්වා වගේ අපි මේ හාෆා ටූර්නමන්ට් එක ක්‍රීඩා කරලා අපි ඒක ජයග්‍රහණය කරා. ඒ වගේම ඩුබායි වල මෙහි අපේ ශ්‍රී ලයන්ස් කණ්ඩායමේ අපේ බහුතරයක් ඉන්නේ ශ්‍රී ලංකන් කට්ටිය. ඊට අමතරව අපි ෆීජි, සවුත් ආෆ්‍රිකන් සහ තවත් රටවල් කීපයක දෙතුන් දෙනෙක් අපිත් එක්ක ක්‍රීඩා කරනවා. ඉතින් ඒ හැමෝම අපි ඔක්කොම හැබැයි වෙන රටවල් කියලා අපි හැමෝම එක ටීම් එකක්. අපි ඔක්කොම සහෝදරයෝ විදියට අපි එක අරමුණකින් අපි ක්‍රීඩා කරපින්ද අපිට දිනන්න පුළුවන් අවස්ථාව ලැබුණා. ඒ වගේම අපි කණ්ඩායමක් වශයෙන් අපේ ලංකාවේ කණ්ඩායම සහ අපේ ඩුබායි වල කණ්ඩායම මේ ඔක්කොම එකතු වෙලා ඉදිරියේ තියෙන තරඟ මේ ආකාරයෙන්ම ක්‍රීඩා කරලා ලංකාවේ ජජය ඉහළට ඔසවන්න අපි සෑහෙන උත්සාහයක් දාලා ඒකේ ආඩම්බරයෙන් අපි තැන ඒක තියන්න අපි සෑහෙන කටයුතු කරනවා. ඒ වගේම thank you Epeli for you and your boys too given support to Sri Lanka. Thank you Tusita. ඔයාව ආඩම්බරයක් අපේ කණ්ඩායමට. I have a question for Epili. Let me ask the question. Okay, Epeli, how are you? How are you feeling at this moment? Okay, Epeli, my question for you is, we know you represent the Fiji team and also you represent the UAE team here. Share a little bit of experience. How do you feel representing both teams? Thank you very much. That's a pretty great question. First of all, I'm really grateful tonight to be with you, especially wearing a Sri Lion badge on my chest. It's really a pride and honor, to be honest. Yeah, rugby is something that brought me to where I am now. Starting playing rugby in Fiji as a young kid and moving up builds a lot of character, especially moving up from the stage to represent, playing some good rugby back at home in Fiji. Until I represent Fiji under 19. I was really honored to be given as a captain as well in one of the game and also represent Fiji under 20 for the World Cup in Japan in 2009. Yeah, and then I move on, got a rugby contract here. I was teaching back at home in Fiji as a primary school, being involved a lot in coaching as well, in developing life of kids. And yeah, then I move on to, came to Abu Dhabi, play rugby. I'm really honored to be invited. I think that was last year to represent Sri Lions for the Dubai 7. It was one of the international sevens and I will have the privilege to be involved in it. It was not an easy start, but you know, rugby as a builder, build us a lot, character, and also build us to, you'll fall one day, you can rise up on the field and manage to form great friendship, not only with Fijian boys, also with every international. So not only that, yeah, moving on into the rugby field as one family, it was really great, you know. And yeah, to be involved in something huge as well. When I move in, involved in Sri Lions, not only that, during the cyclone last year, apart from rugby, Sri Lions really helped for my family back home. For that, that's something that really great that rugby has done to my life. And yeah, it's a pride when representing Fiji and also here in UAE. But now it's really honored to move and form a family in Sri Lanka and Sri Lanka. And yeah, it's tremendously amazing. Thank you. Thank you, Apli. We are so fortunate to have you here with us in Sri Lions Club. කැලුමయ్య ජාත්‍යන්තර තලයේ විනිසුරුවරයෙක් විදියට අපිට කියන්න ඔබතුමාගේ අත්දැකීම් මොනවද? හිතපොත් ප්‍රශ්නයක් අහන්නේ. අත්‍යවශ්‍යම රග්බි විනිසුරුවරයෙක් වශයෙන් මම පිවිසෙන්නේ මම
ක්‍රීඩා සමාජ රග්බි වලින් සමුගන්න මට පොඩි ඉන්ජෙක්ට් එකක් එනවා. ඊට පස්සේ මම මේ ක්‍රීඩාවේ තියෙන සුවිශේෂත්වයට මේ ක්‍රීඩාවට තියෙන ආදරයට මම බලනවා මට මොකද්ද කරන්න පුළුවන් හොඳම දේ කියලා. ඉතින් ඒ වෙලාවේ තමයි මේ අපේ ඉස්කෝලේ ෆ්‍රෙන්ඩ්ලි මැච්චස් එල්ලම් කරනකොට මට රෙෆ් කරන්න chance එකක් හම්බ වෙනවා. එතකොට එතන හිටපු අපේ අයියා කෙනෙක් කිව්වා Callum, why don't you go and start in refereeing? So මට චුට්ටක් බැලුවා ඒ වගේ දෙයක් කරන්න පුළුවන්කමක් තියනවද කියලා. ඉතින් මම ඒක ගිහිල්ලා ලංකාවේ ඒ රග්බි නිසරංගේ සංගමයත් සමග එකතු වෙලා කරා. කරනකොට මේක හරිම විනෝදජනකයි. මම ඒක ඇත්තටම එන්ජොයි කරා. අතරමඟකදී තමයි එක්සත් අරාබි එමිරාජයට එන්න සිද්ධ වෙන්නේ. ඊට පස්සේ මේ ආවට පස්සේ මගේ හිත මිත්‍රෙක් එතුමා මට කිව්වා මෙහෙම ඔපචුනිටි එකක් තියෙනවා රෙෆ් කරන්න මමත් රෙෆ් කරනවා මේ ගිහිල්ලා කරමුද කියලා. ඊට පස්සේ ගිහිල්ලා කරන්නකොට ඒක මාව ගොඩාක් දුර ගෙනිච්චා. රග්බි ක්‍රීඩාවත් එක්ක ඒක මාව ගොඩාක් දුර ගෙනිච්චා. මම ලංකාවෙන් එනකොට මම කවදාකවත් හිතුවේ නෑ මට IRB හරි වර්ල්ඩ් රග්බි පැනල් එක හරි ටී-ෂර්ට් එකක් අඳින්න ලැබෙයි කියලා. ඒකට ඉතින් ඒ අමාරු ගමනක් ගොඩාක් කැපවීම කරා. කිලෝ 96ක් ඇඟේ තියාගෙන ආපු මම කිලෝ 72කට බස්සන්න පුළුවන් වුණා අවුරුදු දෙකමාරක් ඇතුළත. ඉතින් ඒ කැපවීම අර තුසිත කිව්වා වගේ කැපවීම තුලින් තමයි ඒ දේ කරේ. ඉතින් රග්බි කියන්නේ නැවත වතාවක් මං කියන්නේ it's a rugby is a religion. For me it's a language, it's a religion. Whoever playing rugby, they have passion, they have teamwork, they have that motivation. So rugby is the sports, everything included. ඉතින් ඕම තමයි නංගි විනිසුරෙක් වශයෙන් කටයුතු කරන්න ලැබුණේ. කටයුතු කරනකොට හරිම විනෝදජනකයි. Only referee is the sole judge of the game. Thank you, Kalumaya. Akila, I think it's a great advantage for the team to have an international level referee, isn't it? And I'm sure he's able to give a lot to the team. My next question to Pulaya. Talking about experience and a lot of advantages and all of these moments, could you share a little bit of in-field and off-field experience? Thank you, Dani. If I start to talk on that topic, it's going to be a lengthy one, but I don't want to go that extent. On the Sri Lions, I have to mention this. This is the fashion of the rugby is a fashion of our Mr. President Kello. So that's why I came on board of Sri Lions. To answer your question, in-field and outfield experience. With this team, yes, precisely. This team, I can say our big boys. My left-hand side, I can say Tusita. As well as front of me, the Epali. They're big boys, but they're very emotional when it comes to the grounds, you know. Because I still remember, I cannot forget that till my last breath off. About the quarterfinals of the Dubai Rugby Sevens. It was quarterfinals, if I'm not mistaken. Yeah, because we were playing with one team called Robert Constructions, that defending champions, because they were they are the defending champions, as well as for a couple of years they were the champs for the under our category. What happened was during the match, Epali got a red card because we had high hopes to play and to be the champs, because as you know, we had some few pillars that we really wanted to play good rugby. So Epali got the red card, unfortunately, but
that particular time, I have saw his face, what an emotional feeling that he had. That got a spread to everyone, including the president, myself, as well as our captain, because we worked as a team and we are like a family over there. So that was a feeling what we got. But next moment, Ipali changed his mind and he started pushing the team. Let's go for this. Let's do this. As we are family, I'm there, back of the stage, but you have to prove yourselves. This is one of the memory that I cannot forget. Thank you, Pulaya. That's a wonderful story. තුසිත අපිට කියන්න දැන් ඔයා ශ්‍රී ලයන්ස් කණ්ඩායමට ක්‍රීඩා කරනවා අවුරුද්දක් අවුරුදු එකමාරක්. Okay. අපිට කියන්න දැන් ශ්‍රී ලයන්ස් රග්බිත් එක්ක ජීවිතේ අමතක නොවන සිදුවීම් තියනවාද? දැන් ඔපුලයි අපිට ස්ටෝරි එකක් කිව්වා. ඒ වගේ ඔයාටත් ඇතිනේ කියන්න ගොඩාක් දේවල්. ඔව් අකිලා කියන්න නම් ගොඩක් දේවල් තියෙනවා. මම දෙකක් දැනට කියන්නම්. ඉතින් පළවෙනි එක අපි ලංකාවේ අපි රග ටීම් එකක් අපි ඉස්සෙල්ලා වගේ අපි හදපු රග ටීම් එකේ අපේ මැච් එක අපි ෆයිනල් මැච් එක ගහනකොට අපි ආමි ටීම් එකක් එක්ක. ඉතින් මැච් එකේ අවසන් මොහොත අපි දෙගොල්ලම සමසම ලකුණු මට්ටමක හිටියේ. අපි දෙගොල්ලම හොඳට මහන්සිලා අවසන් එක රෙෆරි ෆයිනල් විසිල් එක ගන්න ඔන්න මෙන්න තියෙද්දි අපේ ලංකාවේ තව හොඳ ක්‍රීඩකයෙක් ඉන්නවා ශානක කුමාර කියලා. පොඩි පන්ට් එකක් දාලා එයා ත්‍රූ වෙලා ගිහිලා ට්‍රයි එක ස්කෝර් කරා. ඒක ඇවිල්ලා අපිට ඒ වෙලේ එක කියන්න බැරි මොමන්ට් එකක්. ඇත්තටම හාස්කම අර කිව්වා වගේ ඒක ඇවිල්ලා අපේ වාසනාවට උනා වගේ දෙයක්. පැරදිලා හිටිය මැච් එක. ඒ කියන්නේ අපි ඕල්මෝස්ට් අපි ඔක්කොම ෆුල් ටයර්ඩ්. අපිට මොකද්ද කරගන්න ඊළඟට කියන එක අපිට හිතා ගන්න බැරුව හිටපු මොහොතක එයාට එකපාරට ඉතින් අර එයා වගේ මැජික් එකක් කරලා ගිහලා මැච් එක දින්න. ඒ වගේම අපේ ඩුබයි සෙවන්ස් ටූර්නමන්ට් එකේ උපුල්ලය ගුවාගේ අපේ එපිරිට රෙඩ් කාඩ් එකක් හම්බුණා. ඉතින් ඒක අපිට ඇත්තටම ලොකු ප්‍රශ්නයක් වුණා. මොකද එපෙලි කියන්නේ අපේ කණ්ඩායමේ ඉන්න ප්‍රබල ක්‍රීඩකයෙක්. ඉතින් එයා නැති එක අපිට ලොකු පාඩුවක් වෙනවා. විශේෂයෙන් සෙමි ෆයිනල් and ෆයිනල් මැච් දෙකටම එයා නැහැ රෙඩ් කාඩ් එකකින්. ඉතින් ඇත්තටම මට එතන උනේ දේ අපි ක්‍රීඩකයෝ වශයෙන් කණ්ඩායම වශයෙන් බැලුවාම එතන රෙඩ් කාඩ් එකක් දෙන්න ඕන වරදක් නෙමෙයි. ඒනවට කැලුම අය කිව්වා වගේ පිනිසුරුගේ තීරණය අවසන් තීරණය. ඉතින් අපිට එතන එයාට එයත් එක ෆයිට් කරන්න බෑ. ඊට පස්සේ අපි ටීම් එකක් විදිහට අපි කතා කරලා අපි ආවා එකඟතාවයට. හරි අපි මේ මැච් දෙක එපිලි වෙනුවෙන් අපි ක්‍රීඩා කරලා අපි කොහොම හරි මේ කප් එක ගන්න ඕනේ කියලා. ඒ වෙලේ මේ මැච් දෙක අපි ගැහුවේ ඇත්තටම එපිලි වෙනුවෙන් සහ අපේ රට වෙනුවෙන්. අපේ රටට මේක අපි පැරදුනොත් ඇත්තටම අපි නියෝජනය කරන්නේ ශ්‍රී ලංකාවෙන් අපි ශ්‍රී ලංකාවෙන් ක්‍රීඩා කරාට මේ ඉතින් ඩුබයි සෙවන්ස් එකට අපි ඇවිල්ලා ලංකාව නියෝජනය කරන කණ්ඩායමක්. ඉතින් අපි ඇවිල්ලා එතකොට අපි පැරදුනොත් පරදිනේ ලංකාව. ඉතින් ඒකත් අපි ඒ වෙලේ ඔළුවට දාගෙන අපි ශ්‍රී ලංකාවේ නමයි ලංකාවේ නමයි දෙකම උඩට ගේන්න කියලා හිතාගෙන අපි ක්‍රීඩා කරා ඒ තරගේ. ඉතින් අපි ඒකලා අපිට කණ්ඩායමක් වශයෙන් අපිට පුළුවන් වුණා ඒ විදියට ලංකාවේ කොඩිය එක්සත් එමි රාජ්‍යයේ රගවල උඩටම ගේන්න. ඉතින් ඒක අමතක නොවන ලොකුම අත්දැකීමක්. Thank you, Tusita. Great team spirit. Very. We would love to hear many more unforgettable moments from you all, but unfortunately, we have a very limited time today. So sorry for that. So I'm moving on to Epeli. Epeli, how are you going to move forward with the Sri Lions team? Mama Danena. I'm joking. Yeah. It's a good question. I have so many visions regarding Sri Lions. As been involving all those Fijian boys, and now I think we become family, and family between Sri Lanka and Fiji, and it's more than that. Like those boys were coming to play, and it's a good experience for them. So we're thinking of giving back to the club, giving back to the community, to the Sri Lankan communities here in UAE, and also planning make sure that we'll go back to Sri Lanka one day and play a tournament there and get involved. Yeah, not only for me, for the other Fijian boys, we're planning.
to come back and help the Sri Lions Rugby Club here, developing, doing a lot of coaching and rugby rugby clinic. And also, not only that, we're looking forward to represent Sri Lions in so many tournaments ahead, to giving back to the community. Yeah, that's the dream. Not only, I think we believe that there's something big, something huge about the future. Yeah, I would like to thank Kilum for that. I think it's something we do back to the community. I think I would like that quote, serve too many leads to greatness. You know, that's what Sri Lions have been doing, not only helping us, also helping those back at home. Yeah, it's a great privilege. Yeah, cannot wait for years to come to continue and involve in the club, not only for coaching, also for playing as well. Thank you. Thank you, Wepali. Many more to come in the near future, huh? And we are really proud and honored to have you and your boys with the Sri Lions team. Moving on to yeah. So tell us about the future plans. I'm sure you must be having a lot. Thank you, Dani. It's pretty wide question, and proud to answer that question as well. Because we are working with a vision, we are going for a goal. This is, I can say, this is our start, and we have with the blessings of our president, Mr. Kalum, we are going for a 5-year plan. We have laid up everything step by step to reach that goal. Our ultimate goal is going to be, we all knows, we are going for a clubhouse. This is, we are arranging not for this layer of people. This is for our next generation to come and enjoy under the Sri Lanka flag. And also, a part of this rugby, we used to help to the people. I cannot say less fortunate people, needy people, back home in Sri Lanka, as well as UAE, and also thanks to Mr. Eppley, select some people less fortunate, needy people back in Fiji. So under patronage of Mr. Callum, we are helping to the people. So vision and the ultimate goal to help to the people and run the show. Thank you, Pulaya. Well, we are coming to an end of this discussion. Do you want to continue a little bit more? Because I would love to hear many more experience and moments. But unfortunately, we are very sorry. We are having a very limited time. So, wrapping up, Eppley, we know you're a very good sportsman and also you're a very religious person. On this blessed day, on this Christmas day, we would like to hear a small prayer from you and end this session. Thank you. Let's pray. Dear Lord, we thank you for this wonderful day at this moment. It's Christmas, and we ask you, Lord, to bless us, to bless every family back in Sri Lanka, and also our Sri Lions family, not only for today, also for the future, Lord. We pray in your mighty name, in Jesus' name, amen. Hello and welcome back to Sri Lions Christmas Carols with Excom 2020. Moving forward, I would like to take this opportunity on behalf of the Sri Lions Committee to thank
joining us today. Mr. H.E. Malraj De Silva, Sri Lankan Ambassador of UAE. Honorable Nalinda Vijayaratna, Sri Lankan Consulate General of Dubai and Northern Emirates. Mr. R.C.V. Vikramasuriya, Country Manager of Sri Lankan Airlines. And we have another set to thank too, our respectable judges. Most Reverend Dushanta Rodrigo, His Excellency Bishop Justin B. Yana Pragasam, Honorable Raveen George. Last but not least, I would also like to thank our sponsors, Motorola, Meds Clinic and Lotus Medical Center, and Timothy Jesudasan. Thank you all for your contribution. If not for you, we wouldn't have been able to do this. ඔව් තහනේ ඒ නම් සඳහන් කරපු සියලු දෙනාට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. අපි යමු නේද මීළඟට ක්‍රිස්මස් කැරොල් එකකට? No, Aki. We'll watch 2 carols today. Okay, we have next in lineup from Abu Dhabi, the Piris and family, followed by the Jalkodi family. To you now. Oh, come, let us adore Him. Oh, come, let us adore Him. Oh, come, let us adore Him, Christ the Lord.
සීතල නත්තලේ සුන්දරත්වයත් සමගින් ශ්‍රී ලයන්ස් අපත් සමගින් ඔබ හෝරා කිහිපයක් රැඳී සිටියා. ඉතින් අන්නේ හෝරා කිහිපේ අවසාන භාගයට තමයි අප ලංවන්නට සූදානමින් සිටින්නේ. Yes, Meshan. It has been a very interesting day, but we are very sad to end this program. ඔව් අනිවාර්යෙන්ම අප ඔබත් සමගින් අද දවසේදී ආගමික ඒ වගේම බොහොම සුන්දර සංස්කෘතිකමය වශයෙන් ඒ වගේම කැරොල් ගීතිකා ඒ වගේම ශ්‍රී ලංකා සංවිධානය පිළිබඳ අපේ ළමුන් පිළිබඳ මේ බොහෝ දේ ඔබත් සමග බෙදාගත්තා. ඉතින් මේ හැම දෙයක්මත් සමග අපේ තවත් බොහොම සුන්දර වැඩසටහනක් අද දවසේදී විකාශය වුණා. අද දවසේදී නෙවෙයි තහනේ. මං හිතන්නේ මාසයක් පමණ කාලයක් පුරාවට වැඩසටහනක් ක්‍රියාත්මක වුණා. එහි අවසානය අද දවසේදී තමයි අප ළඟා වුණේ. Meshan, can we please take a look at the winners? I'm very curious to know who are they. ඔව් මන් දන්නවා තහනෙට පමණක් නෙමෙයි බලන් ඉන්න හැමෝටම අද දවසේදී කැරොල් ගායනා තරගාවලියේ ජයග්‍රාහකයින් කවුද කියලා බලා ගන්නට ඉතාමත් උනන්දුවක් තිබෙනවා. හැබැයි ඒ උනන්දු වගේම තහනි පුංචි දෙයක් මතක් කරන්නට ඕනේ. අපි එක්සත් අරබ් එමිරාත් රාජ්‍යයේ මේ විදිහට මේ නත්තර සමරනකොට එක්සත් අරබ් එමිරාත් රාජ්‍යයෙන් පිටත ශ්‍රී ලංකාව ඒ වගේම තවත් වෙනත් රටවල් වලත් අපි නත්තල වෙනුවෙන් අපත් සමග රැඳී සිටින නත්තල සමරන්නට අත්‍යවශ්‍ය තවත් පවුල් කිහිපයකට අපි යම් කිසි උදව් උපකාර කළා. අපි ඔවුන් සමග තෑගි දීලා නත්තල බෙදා හදා ගත්තා. ඉතින් මේ සූදානම තහනේ අන්න ඒක අපි කොහොමද කළේ කියලා බලා ගන්නට. දැන් අවස්ථාව ඒ වෙනුවෙන්. Bulla, on behalf of my family, I would like to say a big thank you, Sri Lions Rugby Club, for your kind donation to my family here in Fiji this Christmas. Thank you and a big Vinaka Vakalibu. Naka, Sri Lions Rugby Club. Merry Christmas! ඉතින් ඩුබායි ඉඳලා නත්තල් අසිරිය අරගෙන නත්තල් තෑගිත් අරගෙන අපි ආවත් තවත් අපේම පවුලක් හොයාගෙන ලංකාවේ ඉන්න. ඉතින් ඔබ බොහෝ දෙනෙක් නොදන්නවා වුණාට එක්සිකියුටිව් කමිටි එක අපේ හැම කෙනාගේම උදව්වෙන් අපි මේ වගේ දේවලුත් අපි ලංකාවේ කරලා දීලා තියෙනවා හැම කෙනාටම. ඉතින් එයාලට අපේ නත්තල් තෑගි අපි මෙන්න මේ විදිහට තමයි අරගෙන ආවේ. ඉතින් That's the meaning of Christmas. It really touched my heart. අනිවාර්යයෙන්ම තහනේ නත්තලේ සාමයේ කුමාරයා පණිඩ ගෙනාව කියනවා වගේම අපි මේ බොහොම ජයට සතුටෙන් සමරන නත්තල තවත් වෙනත් විදිහකට මුළු ලෝකෙම ඉන්න හැමෝ එක්කම සතුටෙන් බෙදා ගන්න එක තමයි ශ්‍රී ලයන්ස් අපේ අභිප්‍රාය. ඒ නිසා තමයි ශ්‍රී ලයන්ස් තවත් පියවරක් මේ විදිහට ඉදිරියට තිබ්බේ. ඉතින් තහනේ එහෙමනම් සූදානම් අද දවසේදී කැරොල් ගායන තරඟාවලියේ ජයග්‍රාහකින් කවුද කියලා බලන්නට. Yes, but before that, we would like to have Most Reverend Dushanta Rodrigo on behalf of the judges to share a few words. හොඳයි. එහෙමනම් මේ සූදානම අපත් සමග විනිශ්චයෙන් එකතුණු ඔවුන් මෙම තරඟාවලිය පිළිබඳ සහ විනිශ්චය පිළිබඳව ඔවුන් දැක්වූ අදහස් කොහොමද කියලා බලා ගන්නට. Let me first of all thank you, Sujit, for organizing this and being the president of Sri Lanka, which I think brings the community together, though you are far away from your home country, and that builds friendship, fellowship, and most of all, that you are able to think as one community. Now I know there may be different people of different faiths and different different ethnic groups among the Sri Lankans. So that's the joy of sharing. The space is the most important thing. And during this time of COVID and the whole world is playing with it, you have come up with a very novel idea of keeping the spirits of the people up. You could have easily said, no, we can't do anything, but you have done it. And that's a great achievement, bringing people together, even remotely, online, virtually, is a great feat. And because it is virtually done, that we also can be involved in it. Otherwise, if it was physically done, you would have been able to be involved in such an endeavor. Now, I must thank Suraj
and Gimhani, who were the judges really of what we were sent, and a lot of effort. And I spoke to the judges, and they were very impressed with all that has been done, and they are really reputed music artists, and they have a sense of feel and to know and to be able to contribute to your whole program. So their assessment of what has been done has been sent to you, and I hope that you will all accept it in a way that it builds community, not because I think it's not the competition itself that matters, but the fact that you all were able to do it either in groups or in individuals or as families, and take part in it. Alone, you have won. The fact that you presented an item alone shows that you have already won. It's not coming first or second or third or fourth or fifth or sixth or seventh or eighth or ninth or tenth that matters, but the fact that you have taken part. And so I wish you all the very best in the coming days and in the new year, because the new year is going to pose a lot of challenges to us, as you might be knowing by now, because we went through this year, and this year had its own challenges. Next year we'll have different set of challenges. I hope that Sri Lions will emerge as a community that celebrates the achievements of people more and more, and that you will achieve together, not simply by yourselves, but as a community together, very especially to uphold one another and help one another through this crisis. So God bless you all, and our prayers are with the community, though we are so far away. Thank you. ඉතාමත් නිහතමානීව ඔබතුමාලට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලයන්ස් වෙනුවෙන් ඔබතුමාලන් විසින් ලබා දුන් ඒ දායකත්වය වෙනුවෙන්. එහෙමනම් සූදානම් ක්‍රිස්මස් කැරොල් ගායනා තරගාවලියේ ජයග්‍රාහී පවුල් කවුරුන්ද කියා බලන්නට. මුලින්ම සූදානම් තරගාවලියේ පස්වන ස්ථානය දිනාගන්නේ කවුරුන්දයි කියා බලන්නට. That's none other than Menaka Jagoni and family. හොඳයි. පස්වන ස්ථානය මේනකා ජයකුඩි මහත්මිය ඇතුළු පවුල එසේ දිනාගත්තේ සූදානම් තරගාවලියේ මීළඟ ජයග්‍රහණය කවුරුන්දයි කියා බලන්නට. තරගාවලියේ හතරවන ස්ථානය දිනාගනු ලබන්නේ ශාමා බීරිස් මහත්මිය ඇතුළු පවුල. Silent night, holy night. එහෙනම් සූදානම් තරගාවලියේ තුන්වෙනි ස්ථානය දිනාගත් ඒ සුන්දර පවුල කවුරුන්ද කියලා මේ මොහොතේදී බලා ගන්නට. තහනි The De Silva family. The child is looking, the carolers sing. The old has passed, it's the new beginning. Dreams of Santa. හොඳයි තරගාවලියේ පස්වන ස්ථානය, හතරවෙනි ස්ථානය, තුන්වෙනි ස්ථානය. ස්ථාන තුනක් මේ මොහොතේදී අප විසින් ප්‍රකාශයට පත් කොට අවසන්. තවත් ස්ථාන දෙකක් ඉතුරුව තිබෙනවා. ප්‍රථම ස්ථානය සහ දෙවන ස්ථානය. එහෙමනම් සූදානම් තරගාවලියේ දෙවන ස්ථානයට පත්වන්නේ කවුරුන්දයි කියලා මීළඟට බලා ගන්නට. තවත් සුන්දර පවුලක්. අද දින තරගාවලියේ දෙවන ස්ථානයට පත්වෙන්නේ Yes, so the second place goes to Tina and family. එහෙමනම් සූදානම් 2020 Sri Lions
ක්‍රිස්මස් කැරොල් ගායනා තරගාවලියේ ජයග්‍රාහී කිරුළ කාටද හිමිවන්නේ කියලා බලා ගන්නට. තහනි මොකද හිතන්නේ? Yes, Meshan, it has been a very tight game this time. We really don't know who are the winners. It has been very tight. What do you think actually it is? ඇත්තටම තහනි තාමත් තියුණු තරගාවලියක්. තරගකාරී පවුල් දෙකක් කරට කර තරගයක නියැලී වී සිටිනවා ජයග්‍රාහී කිරුළ වෙනුවෙන්. අපි මුලින්ම බලමු ඒ ජයග්‍රාහී කිරුළ දෙක කවුරුන්ද කියලා තරගාවලියේ කිරුළ බලන්නට පෙර. ශ්‍රී ලයන්ස් ක්‍රිස්මස් කැරොල් ගායන තරගාවලියේ ජයග්‍රාහී කිරුළ කාදානම් 2020 ශ්‍රී ලයන්ස් ක්‍රිස්මස් කැරොල් ගායන තරගාවලියේ ජයග්‍රාහී කිරුළ කාටද කියලා බලන්නට. Yes, Meshan. For the first time ever in Sri Lions Christmas Carols competition, we have a joint championship this time. So, here are the names. The Withanage family and the Mihan, Milhan and family. සුබපැතුම් ඔබ දෙදෙනාටම. ඉතින් සූදානම් මෙතරම් සුන්දර කාර්ය වේලාවක් ගත කරලා ඔබගෙන් සමුගෙන යන්නට. Let us also take a moment to pray for this current situation to be better around the world. And let's also take a moment to appreciate the doctors and nurses who are working frontline, risking their lives to make our lives better. හොඳයි. ඉතින් අද දවසේදී බොහෝමයක් දේ සිදු වුණා. ඒ හැම දෙයකින්ම සමුගෙන යන්නට මත්තෙන් මතක් කළ යුතු කාරණා කිහිපයක් තියෙනවා. මෙම කාර්යය වෙනුවෙන් බොහෝමයක් දෙනෙක් තිරෙන් පිටුපස සිට අපට උදව් උපකාර කළා. ඒ හැම කෙනෙක්ටම නම් වශයෙන් නොකීවත් ඒ හැම කෙනෙකුටම ඉතාමත්ම නිහතමානීව බොහොම ගෞරව බහුමානයෙන් යුක්තව ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලයන්ස් වෙනුවෙන්. ආරාධනා කරනවා ශ්‍රී ලයන්ස් අපත් සමග එන්න අත්වැල් බැඳ ගන්න. ශ්‍රී ලයන්ස් ඔබ හැමෝටම විවෘතයි. ශ්‍රී ලයන්ස් කියන්නේ වෙන කවුරුත් නෙමෙයි. ඔබයි අපයි අපි හැමෝම. ශ්‍රී ලයන්ස් අපත් සමග ඒ වගේම ශ්‍රී ලයන්ස් ළමා අපේ දරුවන් සමග අත්වැල් බැඳ ගන්න. ඔබ වෙනුවෙන් බොහෝ දේ සූදානමින් තිබෙනවා. අපේ සංස්කෘතියත් සමග අපේ දේත් සමග ලෝකයට අරගෙන යන්නට. නැවතත් මතක් කරනවා එන්න අත්වැල් බැඳ ගන්න අපි බලා සිටිනවා ඔබ එනකම්. එහෙමනම් අපි හැමෝම එකතු වෙලා 2020 ශ්‍රී ලයන්ස් ක්‍රිස්මස් කැරොල් අපේ මෙම වැඩසටහනින් සමුගෙන යන්නට සූදානම් ප්‍රාර්ථනා කරනවා මුළු ලෝකයටම ශ්‍රී සුබ නත්තලක් වේවා. Greetings, everyone. Before we step into Sri Lions Christmas